කතා කරනවා මම හිතන්නේ බොහෝ ප්‍රදේශවලින් පන්තියේ දරුවෝ සහභාගී වෙන බව මම තිබුණා. right. එතකොට SFT කිව්වොත් මේ දැන් අපි ගත්තොත් තාක්ෂණ වේදේ කියන මේ ස්ට්‍රීම් එක නැත්නම් මේ තාක්ෂණ වේදේ කියන විෂය ධාරාව තුළ ඔයගොල්ලන්ට තියෙනවනේ තෝරා ගැනීම කිහිපයක්. නේ. දැන් උදාහරණයක් ගත්තොත් තාක්ෂණ වේදේ තුළ SFT කියන විෂය පුතේ අනිවාර්ය විෂය. හරිද? ඒතර මේ විෂය ඔබ අනිවාර්යෙන් තෝරා ගත යුතුමයි. තෝරගෙන නැති කෙනෙක් ඉන්නවා නම් මම මේ හඳුන්වා කරන්නේ SFT කියන විෂය අනිවාර්යෙන් තෝරාගත යුතුමයි. ඊට අමතරව ඔයාට කියන්නේ විෂයන් තුනක් කරන්න තියෙනවනේ. හරිද? ඒතර විෂයන් තුනෙන් මේ සයන්ස් ෆෝ ටෙක්නොලොජි නැත්නම් තාක්ෂණ වේදේ සඳහා විද්‍යාව කියන මේ විෂය තෝරා ගැනීම අනිවාර්ය වෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට තෝරා ගැනීම දෙකක් තියෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් ඒ තෝරා ගැනීම දෙක තමයි එකක් ඉන්ජිනියරිං ටෙක්නොලොජි අනිත් එක තමයි බයෝසිස්ටම් ටෙක්නොලොජි. මේ දෙකෙන් එකක් තෝරගන්න වෙනවා. ඒතර මේ ගත්තොත් එහෙම SFT මේ දෙක අනිවාර්ය විෂය මේක තෝරගන්න ඔබ අනිවාර්යෙන්ම. හරිද? SFT කියන එක අනිවාර්යෙන් තෝරගන්නවා. ඊළඟට මේ දෙකෙන් එකක්. මේ දෙකම තෝරගන්න බෑ. ඒතර අපි සිස්ටම්ට යන්නේ එක විෂයයි මේ කියන්නේ SFT මේ දෙකෙන් එකක් ඊළඟට තියෙනවා තුන්වෙනි කාණ්ඩය ගත්තොත් මේක අපි කියන බකට් එකක් කියලා. මේක තෝරගන්න පුළුවන් විෂය 10ක් තියෙනවා. ඒකෙන් ගත්තොත් එහෙම ICT. ICT විෂය තෝරගන්න පුළුවන්. ඊළඟට ගත්තොත් ඔයගලන්ට ඇග්‍රි වගේ විෂයක් තෝරගන්න පුළුවන්. මේ වගේ ඇග්‍රි වගේ විෂයක් තෝරගන්න පුළුවන්. ඊළඟට ගත්තොත් ඔය මීඩියා වගේ විෂයක් තෝරගන්න පුළුවන්. ගොඩාක් විෂය සංකල්ප මේ විෂයන් 10ක් තියෙනවා. අපි හැබැයි සමහර විෂයන් නම් තෝරගන්නවා ළමන්ට තවලට කියන්නේ නැහැ. මොකද ගොඩක් වෙලාවට මේ පන්ති කරගෙන යනකොට පන්ති ක්ලෑෂ් වෙන්න පුළුවන් මේ වගේ මේ බකට් එකේ තියෙන ගොඩාක් විෂයන් තෝරගත්තොත් ඒක බැලන්ස් කරගන්න පුළුවන් නම් ප්‍රශ්නයක්. අපි සාමාන්‍යයෙන් කියන්නේ ICT, ඇග්‍රි සහ මීඩියා වගේ විෂයන් නැත්නම් ජියෝග්‍රැෆි වගේ විෂයන් තියෙනවා. ඒකත් හොඳ විෂයක්. ජියෝග්‍රැෆි වගේ මීඩියා තියෙනවා. මීඩියා ඊළඟට ගත්තොත් ජියෝග්‍රැෆි වගේ විෂයන් තියෙනවා. එතකොට දැන් SFT විෂය ඔබ අනිවාර්යෙන් තෝරගත යුතුයි. මේ දෙකෙන් එකක් තෝරගන්න ඕනේ. ඊළඟට ICT හෝ ඇග්‍රි, මීඩියා, ජියෝග්‍රැෆි, ගණිතය වගේ විෂයන් තියෙනවා. ඒ විෂයන් වලින් එකක් තෝරගන්න වෙනවා. හරි. එතකොට දැන් මෙන්න මේ විෂය දැන් මම දිනේෂ් රත්නායක කියන සර් මම එතකොට මේ විෂය උගන්වන්නේ සයන්ස් ෆෝ ටෙක්නොලොජි කියන විෂය උගන්වන්නේ මම. right. එතකොට ET විෂය අපි උගන්වන්නේ බෝලෙක් වහමුතු කුමාරන් සර් ඊළඟට BSc විෂයයක් තියෙනවා. ඊළඟට ICT වලට ඉන්නේ අපේ සමන්ත බාලගම කියන සර්. right. එතකොට මම ඊළඟට දැන් ඒ ගුරුවරු දෙන්නත් අද කතා කරනවා. ඊළඟට අපි බලමු පුතේ SFT කියන්නේ මොකක්ද කියලා. දැන් මම කිව්වා නේද දැන් මේක අනිවාර්ය විෂය කියලා. හොඳින් අහගෙන ඉන්න මම මේ කියන දේ. එතකොට ඔයගොල්ලොන්ට තියෙනවා ET කියලා සබ්ජෙක්ට් එකක් තියෙනවනේ. දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඊළඟට BSc කියලා තියෙනවනේ. මේ දෙකට ඊයේ ගෝනස කතා කරද්දි කිව්වා මේ දෙකට අවශ්‍ය කරන මේක තමයි අත්‍තරම ගත්තොත් මෙතන තියෙන තාක්ෂණ විද්‍යාව. මේ දෙකටම අවශ්‍ය කරන විද්‍යා දැනුම තියෙන්නේ මේ විෂය තුල. ඔයාලා හරියට තේරුම් ගන්න මේ විෂය නම් මොකද්ද? සයන්ස් ෆෝ ටෙක්නොලොජි. සයන්ස් ෆෝ ටෙක්නොලොජි කියලා කියන්නේ මොකද්ද? තාක්ෂණ වේදේ සඳහා විද්‍යාව. හරි. තාක්ෂණ වේදේ සඳහා විද්‍යාව. ඒ කියන්නේ මේ දෙක තමයි තාක්ෂණ වේදය. තාක්ෂණික නැත්නම් තාක්ෂණික විෂයන් දෙක මේ දෙක. මේ දෙකට අවශ්‍ය කරන්නා වූ විද්‍යා ගණිත මූලික දැනුම තමයි තියෙන්නේ. ඒතකොට මේක ගොඩක් දරුවෝ හිතනවා ලේසි. නමුත් ඒ සාමාන්‍යත සාපේක්ෂව දැන් ගිය අවුරුදු ටිකක් වැඩි. නමුත් සාමාන්‍යයෙන් ඇවරේජ් එක සාමාන්‍යයක් වගේ ගත්තොත් ලංකාවේ තියෙන ඒ සාමාන්‍ය ප්‍රමාණය සාපේක්ෂව SFT විෂයටත් අඩුයි. මොකද හේතුව මම ඊළඟට කියන්නම්. හේතුව ගත්තොත් මේ විෂය සංකලනය හරි රහයි. මොකද මේකේ තියෙනවා පුතේ මේ විෂය වර්ග නැත්නම් අණු කොටස් තියෙනවා 5ක්. මේකේ තියෙනවා
බයොලොජි තියෙනවා. හරි. ජීව විද්‍යාව තියෙනවා. මේකේ තියෙනවා ගණිතය තියෙනවා. මැත්ස් තියෙනවා. හරි. මේකේ භෞතික විද්‍යාව තියෙනවා. භෞතික විද්‍යාව තියෙනවා. මේකේ ගත්තොත් රසායන විද්‍යාව තියෙනවා. මේ වගේ. ඊළඟට ගත්තොත් මේකේ අර ඔයගොල්ලෝ O level ඉගෙන ගන්න ICT තියෙනවා. පොඩි ඉතින් අපි මේක IT කියලා කිව්වනම් හරිද? හරි. ඔන්න වගේ විෂය සංකලන කොටස් පහක් එකතු වෙලා තමයි SFT විෂය හදලා තියෙන්නේ. හරිද? එතකොට මේකට ඒ සාමාන්‍ය සමහරක් වෙලාවට ජීව විද්‍යාව වගේ විෂයන් හොඳට ඉගෙන ගන්න දරුවන්ට සමහරක් වෙලාවට දැන් ගණිතය වගේ විෂයන් වල තරමක් දුරට දුර්වල වෙන්න පුළුවන්. ඊළඟට සමහරක් වෙලාවට ගණිතය ෆිසික්ස් නැත්නම් ගණිතය භෞතික විද්‍යාව කෙමිස්ට්‍රි වගේ හොඳට තියෙන දරුවන්ට බයොලොජි වගේ විෂයන් සමහරක් වෙලාවට අමාරු වෙන්න පුළුවන්. ඉතින් මේකේ ගත්තොත් එහෙම අපේ මම සිලබස් එක දාන්නම් සිලබස් එකේ මම කියන්නම් මොනවද තියෙන පාඩම් කියලා. right. එතකොට දැන් බයොලොජි කොටස් අපිට ඉගෙන ගන්න තියෙනවා, ගණිතය ඉගෙන ගන්න තියෙනවා, භෞතික විද්‍යාව ඉගෙන ගන්න තියෙනවා, ඊළඟට රසායන විද්‍යාව ඉගෙන ගන්න තියෙනවා, ඊළඟට ICT ටිකක් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් ඔන්න ඔහොම එකතු කරගෙන තමයි අපිට SFT වලට ඒ සාමාන්‍යයකට මොකද ටියුෂන් පන්තියකට සම්බන්ධ වෙලා වැඩ ටික කරද්දී ඔබේ ප්‍රථම ඉලක්කය ප්‍රථම රාජකාරී කරගන්න ඒ සාමාන්‍යය. දැන් අපිට A+ දෙන්නත් පුළුවන්. හරිද? ප්‍රථම රාජකාරී කරගන්න එක නැතුව ගොඩක් දරුවෝ කමක් නැහැ මට 100 අහනවා. දැන් සමහරක් වෙලාවට අපිට මැසේජ් කරලා අහනවා සර් 100කින් කැම්පස් යන්න පුළුවන්ද? ඇයි එහෙම හිතන්නේ? 100කින් කැම්පස් යන්න පුළුවන්ද? B එකකින් යන්න පුළුවන්ද? නෑ අපිට A වල A+ එක යන්න පුළුවන්. හරිද? දැන් සමහරක් වෙලාවට සමහර දරුවෝ හිතනවා දැන් සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ඇවිල්ලා නේ තියෙන්නේ. හරි? සාමාන්‍ය ප්‍රතිඵලයත් එක්ක සමහර දරුවන්ට ඒ සාමාන්‍ය ගොඩයි. හරි? අපි හිතමු ඒ සාමාන්‍ය 6ක් 7ක් තියෙනවා කියලා. දැන් හිතනවා මොකද? O level 7ක් අපිට ගත්ත 6ක් ගත්ත අපිට A level 3කට ඒක ගන්න බැරිද? එහෙම හිතලා මොකද කරන්නේ? මම O level මෙහෙම වැඩ කරේ මේක තමයි නියම ක්‍රමය කියලා වැඩ කරන්නේ නැතුව ඉන්න. O level වැඩ කරපු විදිය වගේ 10 ගුණයක්වත් වැඩ කරන්න යනවා A level වලට. හොඳට මතක තියාගන්න. මේක හරියට මේ අවුරුදු දෙක මහාන වුණා වගේ පුතේ වැඩ කරන්න. නැත්තම් නම් ගොඩ යන්න බෑ. ඒ ගොඩ යන එකත් හරියට ගොඩ යන්න නිකන් එල්ලිලා යන්න එපා. හරි. දැන් අර ඒ සාමාන්‍යත ගොඩක් ගත්ත. ඒ කියන්නේ සාමාන්‍ය පෙළ අපි දැන් 5ක් 6ක් 7ක් ගත්තා නේ. එයාලා හිතනවා දැන් මේක සුළුවට ගන්නව නෑ. මේක සුළුවට ගන්න එපා. ඒ වගේම තමයි අපි හිතමු ගණිත විද්‍යාවගේ විෂයන් වලට S සාමාර්ථ ගත්තා ඉන්නවනේ. සිම්පල් පාස් එක S එක C එක දැන් වැටිලා ඉන්නේ මොකද? කරගන්න පුළුවන් විදිහ දන්නෙත් නෑ. මේක කොච්චර ගණිත පෙරට බැරි වෙයි නෑ පුතේ. මතක තියාගන්න. සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය උසස් පෙළ ප්‍රතිඵලය සඳහා කිසිදු බලපෑමක් ඇති නොකරයි. බලපෑම ඇති කරන එකම දේ තමයි මොකද? ඔබගේ උනන්දුව කොච්චර වැඩ කරනවද විනයක් තියෙන්න ඕන. විනයක් තියාගෙනයි වැඩ කළ යුතු වන්නේ. එහෙම නැත්නම් අපිට ගොඩ යන්න බෑ. මම හොඳ උදාහරණයක් කියන්නම්. 2019 වර්ෂයේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ පළවෙනිය ලංකාවේ පස්වෙනිය. 2019 හම්බන්තොට දිස්ත්‍රික්කයේ පළවෙනිය. ඒ වගේම තමයි ලංකාවෙම එයා පස්වෙනිය. එයාගේ ගණිතය විද්‍යාව ගත්තොත් පරිශායයේ S2ක් තියෙනවා. හරි. පරිශායයේ S2ක් තියෙනවා. හරි. එතකොට මට එයාව නැත්නම් එයාගේ ඉදිරි කටයුතු වලට මේක ප්‍රශ්නයක් වෙයි කියලා හිතලා එයා C සාමාර්ථ දෙකක් දාගෙන. ඔබ දන්නවද පුතේ? එයාගේ අවසාන උසස් පෙළ ප්‍රතිඵලය එයා A3ක් අරගෙන ලංකාවේ පස්වෙනිය හම්බන්තොටින් පළවෙනිය වෙනවා. ඒ වගේම තමයි ඒ ස්ට්‍රීම් එකේ ඉන්න හිටියා තව ගණිත විද්‍යාවට A තියෙන දරුවෝ. සමහර කලා රෑන්ක් එක 10 12. හරි. ඒ කියන්නේ මම මේ උත්සාහ කරන්නේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය වැඩි වුණා අඩු වුණා මෙතෙන්දී අදාළ වෙන්නේ නැහැ. හරිද? හේතුව මොකද්ද? වැඩ කරන්නේ කොච්චරද? අන්න ඒ වැඩ කරන මට්ටම අනුව මේකේ AB සාමාර්ථ තීරණය වෙනවා. නිකන් නේ දැන් අපිට A+ ගන්න පුළුවන්, B+ ගන්න පුළුවන්, C+ ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ රිසල්ට් එක හදා ගන්න පුළුවන්. එතකොට ඔබ අවසානයේ තීරණයක් යුත්තේ ඔබගේ උසස් පෙළ ප්‍රතිඵලයේදී
මෙන්න මේක හදාගන්න ජීවිතේ කොට යන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට යන්න ඔබගේ දෙමව්පියන්ගේ අම්මා තාත්තගේ තියෙන නේ හරි ආඩම්බරයෙන් අම්මා කියයි A+ ගැන අවබෝධයක් නැතත් හොඳම එකෙන් අපේ දරුවා පාස් වුණා කියලා. ලොකුවටම පාස් වුණා කියලා කියන්නේ. මේක හීනයක් කරගන්න. හරිද? හැබැයි හීනයක් කරගෙන හීන දකින්න නිදා ගන්න නම් ලෑස්ති වෙන්න එපා. හරිද? හීනයක් කරගන්න හැබැයි හීන දකින්න නිදා ගන්න වෙනවා. එහෙම නිදාගත්තොත් නම් හීන දකින්න මේක වැඩ කරන්න බෑ. නිින්ද කෑම මගේ පුතේ මේ සියලුම දේවල් මෙතෙන්දී අඩු කරගන්න වෙනවා. නිින්ද කෑම මේ දෙක තමයි අපේ ප්‍රතිඵලය මේකද එහෙම නැත්නම් Wද කියලා තීරණය කරන්නේ. ඒ නිසා මේ ටික අපි හොඳට වැඩ කරමු. මේ උසස් පෙළ විෂයට මම මතක තියාගන්න ඕනේ මගේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලයේ කිසිදු බලපෑමක් කරන්නේ. A වුණා B වුණා S වුණා C වුණා. ඔබ වැඩ කරන්නේ කොච්චරද මෙතන? හරිද? ඔබ වැඩ කරන්නේ කොච්චරද? අන්නේ වැඩ කරන මට්ටම අනුවයි මේක එනවද නැද්ද කියලා තීරණය වෙන්නේ. ඔය S එකක් C එකක් තියෙන දරුවෙක් වැඩ කරන්න මේ ටිකේ. සමහරක් වෙලාවට ගණිතේ එකක් B1 බලාපොරොත්තු වෙලා දැන් S එක ඇවිල්ලා කරගන්න දෙයක් නැහැ සමාජයට මොන දෙන්න බෑ. ගෙදර අය වයින්නවා මම වැඩ කරේ නැහැ මෙහෙමයි කියලා. යාළුවෝ අර හිටියේ නම් කොහොමද? ප්‍රොෆෙසර් වගේ හිටියේ අරට S එකක් තියෙන්නේ. අහලා තියෙන කතාව. අර හිටියේ ප්‍රොෆා වගේ දැන් කොහොමද එකන් අරුගේ නේ? උලම් බෑනේ දාන රිසල්ට් එක දාලා ගැම්මෙන් කියන්නේ අපෝ සාමාන්‍ය පෙළ මෙහෙම වුණාට මම අවශ්‍ය වෙලා අවශ්‍ය විදියට වැඩ කරා කියලා. ඒ ගැම්ම ඒ ගැට හදාගන්න. හරිද? මොකද මේ කාලේ තමයි අපිට ඒ ගැට් එක ඒ ගැම්ම හදන්න පුළුවන් ඕගොල්ලන්ගේ. හරිද? එතකොට මේ සමාජයේ හොඳ තැනක් තියෙනවා පුතේ මතක තියාගන්න. හොඳ රෑන්ක් එකක් දාන්න. හරි හොඳ රෑන්ක් එකක් දැම්මම පස්සේ සමාජයේ පට්ට තැනක් එනවා. හරිද? ඒ ත්‍රිල් එක ගන්න, ඒ ෆීලිං එක ගන්න ඕගොල්ලන්ට. මොකද මේව වටේ ඉන්න ඔයගොල්ලන්ගේ ඔබට විතරක් නෙමෙයි ඒකේ තියෙන වටිනාකම එන්නේ. දෙමව්පියෝ, සහෝදරයෝ, සමහරක් වෙලාවට ගස් කියන පද්දගෙන ගියපු සමහර අය ඉනහ වෙලා බලන්න පුළුවන් ඒක ගණන් ගන්න එපා කතා පහ කරනවා. මොකද නැති කාලේ නැති උඹම බලන්නේ මොනවා කියන්නේ. හරිද? එතකොට පස්ස හරවගෙන යනවා කොහොමද? හතර මතක තියාගන්න. අපි මෙතෙන්ට යමු. SFT වලට නියත ඒ සමාන්තයකට මොකද අපි ළඟ ඉන්න ගුරුවරු තුන්දෙනාම වැඩ කරන්න පුළුවන්. ඒ ගුරුවරුත් එක්ක සම්බන්ධ වුණොත් ඒ සාමාර්ථය 100%ක් ෂුවර් මගේ පුතේ. අයි කිසි කතාවක් නැහැ ඒක ගෝණක සර් සමස්ත ගත්තොත් එහෙම ලක්කු වගේ වැඩ කරයි. හැබැයි ඒක මුරතල් නම් නෑ. ඒකක් කියන්නේ බෑ. එහෙම මුරතල් කර වැඩ කරන්නේ නම් නෑ. ඒ නිසා හොඳට මතක තියාගන්න මගේ පුතේ. අපි මෙන්න මෙතෙන්ටයි යන්න ඕනේ. හරිද? right. දැන් මම ඔන්න මේ නිශ්චය ගැන හඳුන්වා දීමක් කරේ. එතකොට මේකේ මම මොකද ගොඩාක් මෙහෙම කතා කරන්න යන්නේ නැහැ. මොකද අපිට තව ඉදිරියට කතා කරන්න තියෙනවා. ඔයගලගේ පළවෙනි රාජකාරිය තමයි අද මෙතන ඉඳලා අද පටන් ගන්න මේ වැඩේ. හරිද? අද පටන් ගන්න මේ වැඩේ මෙතනින් කෙලවර කරනවා කියලා හිතාගෙන ගන්න ඕනේ. හරිද? ඊළඟට අපි බලමු. දැන් අපිට මේක පටන් ගත්තට පස්සේ දැන් මේ නටුම නටන්න පටන් ගත්තට පස්සේ මේ නටුම නටන්න පටන් ගත්තට පස්සේ මොනවද අපිට කරන්න තියෙන්නේ මේ right බලන්න අපිට හරි මෙන්න මේ අවුරුදු දෙකටම 12 ශ්‍රේණිය 13 ශ්‍රේණිය කියන අවුරුදු දෙකටම ඕගොල්ලොන්ට හදාරන්න තියෙන ඒකක 25 මේ තියෙන බලන්න කාලච්ඡේද අපිට තියෙනවා 300 අවුරුදු දෙකට එක අවුරුද්දකට 300 බැගින් අවුරුද්දකට කාලච්ඡේද 600ක වැඩක් තියෙනවා පළවෙනි අවුරුද්දට අපිට පාඩම් 13ක් කරන්න තියෙනවා දෙවෙනි අවුරුද්දට ඉතිරි පාඩම් 12 කරන්න තියෙනවා. එතකොට මෙන්න මේ ටික තමයි බලන්න අපි පළවෙනි එක ගත්තොත් හරි සරලයි වගේ පේනවා වර්ගඵලය හා පරිමාණ. සරල දෙයක්. හැබැයි ඒක තුනම සංකීර්ණ වෙනවා. ඊළඟට මිනුම් උපකරණ ඔය ET වලට BST වලට ඕන කරන මිනුම් උපකරණ වර්ණීය කැලිපරේ වගේ දේවල් මනින්න උගන්වන්නේ මේ මිනුම් සහායක කියන පාඩමේදී. ඊළඟට පයිතගරස් කියන්නේ ඔය පයිතගරස් ප්‍රමේය හා භාවිතයන් ටිකක් තියෙනවා. ඊළඟට මේක තමයි අපේ සිලබස් එකේ තියෙන ටිකක් විශාලම පාඩමක්. මෙන්න මේ තියෙන
සෛලීය සංවිධානයක් සහිත ජීවීන් කියන එක. right ඔන්න ඔය විදිහට මම මේවා ඔයගොල්ලන්ට මුද්‍රිත විදියට මේව ලබා දෙනවා සියලුම දේවල්. මේවා අධ්‍යයනය කරන්න අපිට මේ කාල සීමාව තුළ මොනවද කරන්න තියෙන්නේ කියලා. හරි. එතකොට දෙවෙනි අවුරුද්දේදී බලන්න මේ කර්මාන්ත රසායන වගේ දේවල් තියෙනවා. දැන් සරල උදාහරණයක් මම කියන්නකෝ දැන් මේ දවස්වල හරි දැන් මේ දවස්වල රටේ තියෙන පොහොර ප්‍රශ්නය පොහොර නෑ කියලා හැමතැනම උද්ඝෝෂණ තියෙනවා. ඉතින් සරල උදාහරණයක් ගත්තොත් දැන් ඔය ඔයගොල්ලෝ අහලා තියෙන පොහොරවල තියෙනවා මේ ෆොස්ෆේට් පොහොර කියලා. ලංකාවේ ෆොස්ෆේට් පොහොර හදන්න අමුද්‍රව්‍ය ඕන තරම් තියෙනවා. හරි. ඒ කියන්නේ අවශ්‍ය කරන මූලික අමුද්‍රව්‍ය තියෙනවා. හැබැයි ආම්ලික දේවල් දැන් උදාහරණයක් ගත්තොත් ඔය TSP වගේ දේවල් TSP ට්‍රිපල් සුපර් ෆොස්ෆේට් කියනවා වගේ SSP පොලිසිය කියලා නෙමෙයි හොඳ සිංගල් සුපර් ෆොස්ෆේට්. දැන් මේවා හදන්න අමුද්‍රව්‍ය තියෙනවා. මේවා හදන විදිය අපි කොහොමද කර්මාන්තවලින් මේවා හදාගන්නේ කියන එක අපි කතා කරනවා. දෙවෙනි අවුරුද්දේ තියෙන පාඩම විශාල පාඩමක්. ඉතින් මතක තියාගන්න මේ තාක්ෂණ වේදිකේ කියන්නේ පළවෙනි එක තමයි මේ කැම්පස් එක පුරවන එකම නෙමෙයි. හරි. දැන් උදාහරණයක් අපි මේ කතා කරේ මෙයා ගැනනේ. මේක අපේ තියෙන টপ ලෙවල් එකනේ. මේක තමයි හීනේ. හැබැයි බැරි වෙලාවක් ආවොත් මෙන්න මේක අපි වැටෙන්න ඕනේ. නෑ. එතනින් එහාට ඔය සිලබස් එකේ දරුවෝ ඉල්ල තියෙනවා සියලු දේවල් දෙනවා මුද්‍රිත නිබන්ධන විදියට ඔය සියලු දේවල් ලබා දෙනවා කියන්නේ right මුද්‍රිත විදියට සියලු දේවල් ලබා දෙනවා. ඉතින් මෙන්න මේ මෙතනින් නතර වුණා අපිට එතනින් මොකද A+3 වගේම සිම්පල් පාස් 3ක් ආපු දරුවන්ට ජීවිතේ ගොඩ දා ගන්න පුළුවන් දේවල් මේකේ තියෙනවා. Tamanට කියලා කර්මාන්තයක් කරගන්න. Tamanට කියලා කර්මාන්තයක් කරගන්න මොනවද උඩ කරන්නේ? ඒ දේවල් ගැන දැනුමක් අපි ලබා දෙන්න. ඒ නිසා අපිට අනික තමයි මෙයා මේ තත්ත්වයෙන් ඉඳගෙන කරන්න පුළුවන් වෘත්තීය පාඨමාලාවන් ගණනාවක් අපි ළඟ තියෙනවා. අපේ රට තුළ මේ තත්ත්වයෙන් කරන්න වෘත්තීයමය තත්ත්වයේ පාඨමාලාවන් ගණනාවක් අපි ඒ විදිහට කතා කරමු. මෙන්න මේ රිසල්ට් එක ආවොත් මෙතෙන්ට යන්න පුළුවන්. හැබැයි දැන් මේක අමතක කරන්න දෙන්න. මම කියන්නේ කිව්වේ නැත් එකයි දැනට මේ ටික අමතක කරන්න ඕනේ. හරි. දැනට මේ ටික අමතක කරන්න ඕනේ. දැනට අමතක කරලා අපි යන්න ඕනේ මෙතන. මේක තමයි ටාගට් එක. බැරි නෑ මගේ පුතේ. මේ ඔළුවේ තියන් ඉන්න කෙනා සමහරවිට සාමාන්‍ය ප්‍රතිඵල 6යි 3යි දැන්. 6යි 3 ගත්ත දරුවෝ ඉන්නකොට ෆස්ට් ෂයි එකේ මතක තියෙන ගණිත විද්‍යාව ෆේල්. රෑන්ක් එක ෆස්ට් ෂයි එකේ යාගේ උසස් පෙළ රෑන්ක් එක 15. ඒ දෙකයි B එකයි. හරි. ඒ නිසා මතක තියාගන්න මේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලයක් එක්ක ඔයගොල්ලෝ වැටලා වැඩ කරන්න බෑ. right? එහෙනම් අපේ මෙන්න ටාගට් එක ප්‍රථම රාජකාරිය මෙන්න මේකට සුපිරි බුලට් දෙකක් මේ විෂයන් තුනම ගන්න අපි ළඟ ඉන්න බුලට්ස් හොඳට වැඩ. හරි? හොඳට මතක තියාගන්න මේ මෙතෙන්ට යන්න තියෙන ටාගට් එක. right? මම ඊළඟ දවසේ මේක කතා කරනවා අපේ පේපර් එක කොහොමද හැදෙන්නේ කියලා. එහෙනම් මම විෂය ගැන මූලික හින්දින්ම කරා මූලිකව මොකද තව තියෙනවා මේකේ හොඳට කියලා දෙන්න ඕන තැන් ටිකක් තියෙනවා අපි ඒක පස්සේ කතා කරමු. හරි. අපේ මාංක එක right මම දැන් ඔන්න අපේ තියෙන හරි රහට ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ විශේෂ ශාස්ත්‍රය ගත්තට පස්සේ විශේෂ ශාස්ත්‍රය තුල හරි රහට ඉගෙන ගන්න පුළුවන්. විශේෂ ශාස්ත්‍රය තුල හරි රහට ඉගෙන ගන්න පුළුවන් පාඩමක් තමයි මුල්ම දාලා තියෙන මම හතරවෙනි පාඩම. මේක ටිකක් දිගයි. හරිද? මේක ටිකක් දිගයි මේ පාඩම හතරවෙනි පාඩම. මම අද පටන් ගන්න වෙන්නේ හතරවෙනි පාඩම. සෛලීය සංවිධානයක් සහිත ජීවීන් කර්මාන්ත සඳහා යොදා ගැනීම කියන පාඩම තමයි මම සාකච්ඡා කරන්නේ. මේක තමයි අපිට අර මොකද විශේෂ ශාස්ත්‍රයකට ආවට පස්සේ දැන් අපි ගෲප් ක්ලාස් එකක් වෙනම වෙනවා. ඒක අපි කතා කරන්නේ අවසානයේ තියෙන මේ ලොකු පාඩම්, සංකීර්ණ පාඩම්. නමුත් දැන් විශේෂ අලුතෙන් එන දරුවෙකුට මේක බෝරින් වෙන්න පුළුවන්. මේක තියෙන දේවල්. ඒ නිසා ඉස්සලා තමයි විෂය තමන්ට දැනෙන්න ඕනේ. හරිද? විෂය තමන්ට දැනෙන්න ඕනේ. ඊළඟට ගුරුවරයා තමන්ට දැනෙන්න ඕනේ. එතකොට තමයි මොකද විෂය තමන්ට දැනෙන්න නම් අපි ඉස්සරලා මෙන්න මේ වගේ පාඩමක් ඔයගොල්ලන්ට දෙන්න ඕනේ. මොකද සමහර පාඩම් දැන් වර්ගඵල පරිමාව වගේ ගත්තොත් පොඩි පාඩම්.
සතියේ දවස් දෙකක් පන්තිය පැවැත්වෙනවා. හොඳේ බරුව අහලා තියෙනවා. සඳුදා සහ බ්‍රහස්පතින්දා කියලා. සඳුදාටයි තියෙන්නේ බ්‍රහස්පතින්දාටයි තියෙන්නේ. මම දානං ගෲප් වලට දානං ඒක කොහොමද කවදද කොහොමද ඒක පාඩම් මොනවාද පාඩම් යන්නේ කියලා. right එහෙනම් ඔන්න පළවෙනි මාතෘකාව මම ලියන මේ හතරවෙනි පාඩම මම පටන් ගන්නේ. ලියන මාතෘකාව ශෛලීය සංවිධානයක් සහිත ජීවීන් කර්මාන්ත සඳහා යොදා ගැනීම. ශෛලීය සංවිධානයක් මේ අලුත්ම පාඩමක් නේ. පරණයක් තියෙනවා ගෲප් එකේ ගෲප් ක්ලාස් එකක් තියෙනවා. ශෛලීය සංවිධානයක් සහිත ජීවීන් කර්මාන්ත සඳහා යොදා ගැනීම. ශෛලීය සංවිධානයක් සහිත ජීවීන් කර්මාන්ත සඳහා යොදා ගැනීම. මේකදී අපි මුලින්ම මේක ගත්තොත් එහෙම මේ පාඩම ගත්තොත් මේ පාඩමේ ශෛලීය සංවිධානය කියන පාඩම ශෛලීය සංවිධානය කියන පාඩම ගත්තොත් මේ පාඩම මේක ටිකක් ලොකු පාඩමක්. විස්තර ගොඩාක් තියෙනවා. කාලච්ඡේද 50ක වුණ සමහර වෙලාවට කාලච්ඡේද 50න් කරන්න බැරි වෙන්න පුළුවන්. හරි. ඒතකොට ශෛලීය සංවිධානය කියන පාඩම ගත්තොත් මුලින්ම කතා කරලා තියෙනවා අපිට ශෛලය පිළිබඳව අධ්‍යයනයක් තියෙනවා. හරි. ශෛලය පිළිබඳව අධ්‍යයනයක් තියෙනවා. ඊළඟට මේකේ තියෙනවා බහුශෛලික සතුන් පිළිබඳව. සතුන් ගැන අධ්‍යයනයක් තියෙනවා. ශාක පිළිබඳව අධ්‍යයනයක් තියෙනවා. ඔය වනාන්තරවලදී මෙන්න මේ වගේ අර අපිට ග්‍රහණය කරගන්න පුළුවන් සරල විෂය කරුණු ගොඩක් තියෙන පාඩමක් තමයි. මොකද මේකේ අපිට මේ පාඩම ගත්තොත් එහෙම අපේ පේපර් එකේ ව්‍යුහගත රචනා ප්‍රශ්න එකක්. පළවෙනි ප්‍රශ්නේ ඉන්නේ. ඒ වගේම ගත්තොත් අපිට MCQ තියෙනවා. MCQ ප්‍රශ්න පේපර් එකේ ෆෝමැට් එකම පසුවට කියන්නම්. MCQ ප්‍රශ්න 4ක් හෝ 5ක් අපිට මේ පාඩමෙන් ගන්න පුළුවන්. ලකුණු 10ක විතර ලකුණු ප්‍රමාණයක්. හරි. ඒතකොට මේක අපි ගෲප් එකේ ඉන්න අය ජීව විද්‍යාව උගන්වන පළවෙනි පාඩම මේ හොඳේ. ගෲප් එකට මම ජීව විද්‍යාව කරලා නැහැ. මේ ජීව විද්‍යාව තියෙන පළවෙනි පාඩම මම උගන්වන්නේ. අලුත් පොත වලට කමක් නැහැ. පොත් 5ක් යනවනේ. මැත්ස් ටික වෙනම ලියා ගන්නවා. ෆිසික්ස් ටික වෙනම ලියා ගන්නවා. කෙමිස්ට්‍රි ටික වෙනම ලියා ගන්නවා. ICT ටික වෙනම ලියා ඔක්කොම කැඳහැලිය වගේ ලියන්නේ. හරි. වෙනම ලියා ගන්නවා. රයිට්. එහෙනම් ඔන්න මම මුලින් ශෛලය ගැන කතා කරනවා. හොඳට අහගෙන ඉන්න. මම හරි සරලව මතක තියාගන්න පුළුවන්. සමහරට පාඩම් කරන්න ඕනෙත් නැහැ. පළවෙනි පාඩම මතක තියාගත්තා පස්සේ. රයිට්. එතකොට ශෛලය කියන එක මුලින් අර ශෛල විද්‍යාවේදී අපි ඉස්සර ඉගෙන ගත්තා ශෛලවාදය කියලා එකක්. හරිද? අර මතක් කරලා බලන්න ශෛලවාදය ඔයගොල්ලෝ ඕලෙවලදී ඉගෙන ගත්තා. නව ශෛල හටගන්නේ ඊට පෙර පැවති ශෛලවලින්. ඊළඟට සියලුම ජීවීන් ශෛල එකකින් හෝ කිහිපයකින් ගොඩනැගෙනවා. ඔන්න වගේ ශෛලවාදයේ වගේ මූලික කරුණු වලින් ආරම්භ කරලා අපි ඊළඟට ශෛලීය ව්‍යුහාකාර දෙකක් කතා කරනවා. හරි ගෲප් ක්ලාස් එක ගැන ඒව ගැන වෙනම කතා කරගන්න. හරි අපි ඉස්සරහට පාඩමට යමුකෝ. පාඩම පටන් ගන්න හදන්නේ. රයිට්. එතකොට මෙන්න මේ ශෛලය ගත්තොත් එහෙම ශෛලයක සංවිධානයේ අනුකූලයට අහගෙන ඉන්න ශෛලයක සංවිධානයේ අනුකූලයේ ශෛල ආකාර දෙකක් තියෙනවා. හරිද? ශෛලයක සංවිධානය කියන්නේ ශෛල ව්‍යුහය අණු ආකාර දෙකක්. එකක් තමයි දැන් සමහර ශෛලවල ගත්තොත් එහෙම මෙන්න මේ වගේ එයාගේ තියෙන ප්‍රවේණික දැන් ශෛලයක් ගත්තොත් ඒ ප්‍රවේණික ද්‍රව්‍ය තියෙනවානේ. ඔන්න ඔය ප්‍රවේණික ද්‍රව්‍ය ටික මෙන්න මේ විදිහට
සයිලෝප්ලාස්මය පුරා විසිරී තියෙනවා. මැද හරියට වෙන්න තියෙනවා. හරිද? එතකොට අපි මේක ගත්තොත් සෛල පටලයේ විදියට නැත්නම් මේක සෛල පටලයේ විදියට ගන්නවා. අපි මේවට කියනවා ප්‍රවේණික ද්‍රව්‍ය. ප්‍රවේණික ද්‍රව්‍ය. හරිද? තව සමහරුගේ තියෙනවා මෙන්න මේ ප්‍රවේණික ද්‍රව්‍ය ටික මෙහෙම න්‍යෂ්ටියක් ඇතුළට ගිහිල්ලා. හරිද? මෙන්න මේ විදිහට. ඒතර මේකෙත් අපි අර විදිහටම නම් කරනවා මෙන්න. දැන් අපි මේක නම් කරන්නේ න්‍යෂ්ටිය විදියට. න්‍යෂ්ටිය. හරිද? ඒතර මෙන්න මේ සෛලාකාර දෙක. මෙන්න මේ සෛලාකාරයට කියනවා. දැන් බලන්න වෙනස මොකක්ද මේ දෙන්නගේ තියෙන්නේ? මෙයාගේ ප්‍රවේණික ද්‍රව්‍ය ටික නිදහසේ තියෙනවා. සෛලෝප්ලාස්මයේ පුරාවට. හරිද? ඊළඟට මෙයාගේ ගත්තොත් එහෙම න්‍යෂ්ටියක් ඇතුලේ තමයි ප්‍රවේණික ද්‍රව්‍ය ටික තියෙන්නේ. ඒක නිසා අපි මෙන්න මේ සෛලාකාරයට කියනවා ප්‍රාග්ඥෂ්ටික සෛලීය සංවිධානය. ඒතර මේක ප්‍රාග්ඥෂ්ටික. මේකට කියනවා ශූන්‍යෂ්ටික කියලා. ප්‍රාග්ඥෂ්ටික සහ ශූන්‍යෂ්ටික කියලා. ප්‍රාග්ඥෂ්ටික ඒ වගේම තමයි ශූන්‍යෂ්ටික. ඒතර ප්‍රාග්ඥෂ්ටික සෛලයක් විදියට අපි කතා කරනවා බැක්ටීරියා සෛලය. සයනෝබැක්ටීරියා සෛලය. බැක්ටීරියා සෛලය සහ සයනෝබැක්ටීරියා සෛලය කියන එක අපි කතා කරනවා උදාහරණ විදියට. ඊළඟ මේකට ගත්තොත් අපි උදාහරණ විදියට දිලීර සෛලය. හරි. ඊළඟට සත්ව සෛලය. ඊළඟට ශාක සෛලය. හරි. ඔන්න ඔය විදිහට. අපි මෙන්න මේ පළවෙනි කොටසේ සෛලීය ව්‍යුහය කියන කොටසේදී අපි ප්‍රාග්ඥෂ්ටික සෛලය සහ ශූන්‍යෂ්ටික සෛලය ගැන කතා කරලා ඒකට අවශ්‍ය කරන අනිකුත් විශේෂ කාරණා ටික කතා කරනවා. right. එහෙනම් ඔන්න අපි නෝට් එකක් ලියන්න හදන්නේ. අපි ලියමු මෙන්න සෛලීය සංවිධානයක් සහිත ජීවීන් කර්ම සඳහා යොදා ගැනීම කියන එකේ අනුමාතෘකාව ලියන්න සෛලීය සංවිධානය. ඒ අනුමාතෘකාව ලියනවා සෛලීය සංවිධානය. දැන් මේක කැල්කියුලේෂන් එකක් නෙමෙයි හොඳේ. මේක අලුතෙන්ම පටන් ගන්න. දැන් මේ පන්තිය තමයි දැන් අපි රිසර්ච් ආවරස් පටන් ගන්න පන්තිය තමයි අපි මුලින් ඉඳලා යන්නේ. දැන් අපි අර කලින් ගෲප් ක්ලාස් වලදී කරේ සිලබස් එකේ තියෙන මැද හරියේ තියෙන පාඩම් ටිකක් කතා කරනවා. මොකද ඔය ගෲප් දෙක අපි එක තැනකට ගන්නවා. මේ පන්තිය සඳහා ගෲප් ක්ලාස් එකේ ඉන්න අයයි අලුතෙන් අයයි සියලු දෙනා සම්බන්ධ වෙන්න ඕනේ. ඒතර මේක අපි මුලින් ඉඳලා කරගෙන යනවා. සිලබස් එකේ මුලින් ඉඳලා. හරි. right. ලියමු මෙහෙම. ටියුට් පිටපලක් දරුවෝ මම අපේ ගෲප් වලට තියෙනවා WhatsApp මැසේජ් කියන්නේ WhatsApp සංවිධානයේ තියෙනවා ඒකෙන් අපේ ඔයගොල්ලෝ ඇඩ්‍රස් එක ගන්න ටියුට් සියල්ලම අපි තැපෑලින් එහෙම නැත්නම් කුරියර් සර්විස් එක කරා හරි අපි ඒක දෙනවා හරි හරි අපි ලියමු මෙන්න මේක අලුත්ම පාඩමක් ජීව විද්‍යාවට අදාළ වන බයෝ කෙමිස්ට්‍රි කියලා කියන්නේ මිලාන් රසායන විද්‍යාව පාඩමක්. හරිද? මේ ජීව විද්‍යාවට අදාළව තියෙන පාඩමක්. right ලියමු මෙහෙම.
ඊළඟ විද්‍යාවේ මුල් අවදිවල විද්‍යාවේ මුල් අවදිවල විද්‍යාවේ මුල් අවදිවල සෛලය පිළිබඳව අධ්‍යයනය සමග සෛලය පිළිබඳව අධ්‍යයනය සමග සෛලය පිළිබඳව මූලික අධ්‍යයනයන්හිදී සෛලය පිළිබඳව මූලික අධ්‍යයනයන්හිදී සෛලවාදය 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 මගින් කරුණු කිහිපයක් සෛලවාදය මගින් කරුණු කිහිපයක් ඉදිරිපත් කර ඇත සෛලවාදය මගින් කරුණු කිහිපයක් ඉදිරිපත් කර ඇත උදාහරණ සියලුම ජීවීන් සියලුම ජීවීන් සෛල එකකින් හෝ කිහිපයකින් සියලුම ජීවීන් සෛල එකකින් හෝ කිහිපයකින් සියලුම ජීවීන් සෛල එකකින් හෝ කිහිපයකින් ගොඩනැගී ඇත සියලුම ජීවීන් සෛල එකකින් හෝ කිහිපයකින් ගොඩනැගී ඇත ඊළඟ කාරණාව නව සෛල හටගන්නේ ඊට පෙර පැවති සෛලවලිනි නව සෛල හටගන්නේ ඊට පෙර පැවති සෛලවලිනි ඊළඟට ජීවීන්ගේ මූලික තැනුම් ඒකකය සෛලය වේ ජීවීන්ගේ මූලික තැනුම් ඒකකය සෛලය වේ
right අවිච්ඡේදයක් ලියන්න අවිච්ඡේදයක් අවිච්ඡේදයක් ලියන්න සෛලයේ ව්‍යුහය අනුව සෛලයේ ව්‍යුහය අනුව සෛලයේ ව්‍යුහය අනුව සෛල ආකාර දෙකකි සෛලයේ ව්‍යුහය අනුව සෛල ආකාර දෙකකි ලියන පළවෙනි එක ප්‍රාඥස්තික සෛලය ප්‍රාඥස්තික සෛලය දෙවෙනි එක ශූන්‍යස්තික සෛලය හරි ඔගේ ගන්න පළවෙනි මාතෘකාව ප්‍රාඥස්තික සෛලය ප්‍රාඥස්තික සෛලය එහෙනම් අපි මේක දැන් විස්තර කරන්නේ කොහොමද ජීවී සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය
ගෙදර ගාවින් අර පල්ලෙහාන් යනවා පරණ හට්ටි මුට්ටි පරණ ටයර් පරණ දේවල් එකතු කරගෙන යන මයික් ලොක් එක. හරි. එතකොට ඔන්න දැන් මේක අපි හඳුන්වන්නේ ඒ මිනිස්සුත් ඉංග්‍රීසිව කරන්නේ කරපු දෙන්නේ. හරි. ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය උදාහරණයක් ඉන්න ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය න්‍යෂ්ටි පටලයකින් ආවරණය වෙලා නැතුව සෛල ප්ලාස්මය පුරා නිදහසේ තියෙනවා නම් අපි ඒවට කියනවා කවුද ප්‍රාග්ඥස්ටිකයි බැක්ටීරියාවෝ සයින් බැක්ටීරියාව. මේකේ තියරි ගොඩාක් තියෙනවා පුතේ. දැන් මතක තියාගෙන යන්න මේ සැරේ මේ පළවෙනි සැරේ පාඩම් කරා. ආයි පාඩම් කරන්න වෙන්නේ නැහැ මේක. තියරි ගොඩාක් වෙනවා. මෙන්න ලොකු පොතක් වෙනවා මේකේ. ඒ නිසා මේ පළවෙනි පාරෙන් මේක පාඩම් කරගෙන යන්න. ඒතර ආයි බලන්න දෙයක් නැහැ. ඒතර ඊළඟට නිකන් පොඩ්ඩක් නෝට් එක බලාගෙන විතරයි තියෙන්නේ. මෙන්න ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී නැතුව සෛල ප්ලාස්මය පුරා නිදහසේ තියෙනවා නම් අපි ඒකට කියනවා කවුද ප්‍රාග්ඥස්ටිකයි. තේරුණානේ? රයිට් ලියමු මෙහෙම. ලියන්න මෙහෙම. ජීවි සෛලයක ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී නොවේ. න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී නොවේ. සෛල ප්ලාස්මය පුරා සෛල ප්ලාස්මය පුරා විසිරී පවතින්නේ නම් සෛල ප්ලාස්මය පුරා විසිරී පවතින්නේ නම් එවැනි සෛල ප්‍රාග්ඥස්ටික සෛල ලෙස හඳුන්වයි. එවැනි සෛල ප්‍රාග්ඥස්ටික සෛල ලෙස හඳුන්වයි. මෙන්න මේ සටහන ඇඳගන්න. හරියට රූප සටහන් අඳින්න ඕනේ. මේක සරල එකක් විතරයි මේ. හරි. ඇඳගන්න මෙන්න සෛල පටලයේ නැත්නම් ප්ලාස්ම පටලයේ ප්‍රවේණික ද්‍රව්‍ය සෛල ප්ලාස්මය. ලස්සන නෝට් එක තියාගන්න. එතකොට තමයි වැඩ කරන්න ආසී වෙන්නේ. නැත්නම් අර පතරණ ජාතකයේ වගේ ලියනවා. දිගට පස්සේ මෙලෝ සතෙකුට බලා ගන්න බෑ. විෂයත් එපා වෙනවා, ගුරුවරයාත් එපා වෙනවා, අන්තිමට විභාගෙත් එපා වෙනවා. හරි පිළිවෙලට වැඩ ටික පටන් ගන්න. අද විතරක් නෙමෙයි අවසානයේ දක්වා. දැන් අද පන්තියේදී හරි මම A+3ක්ම දානවා කියලා වැඩ කරනවා. මෙන්න මොලේ සතියක් දෙකක් යනකොට බඩු නිදි. හැන්දෑවේ 7-8 වෙනකොට මොනවා හරි ටිකක් කාලා. නැත්නම් අර මානසික රෝගී ෆෝන් එක අතේ තියාගෙන දැන් මේ ඔන්ලයින් තාක්ෂණයත් එක්ක ෆෝන් එක අතට ආවනේ නේ. ඒක තමයි ඔයගොල්ලන්ට වෙච්ච හේනේ. අපිට කරන්න දෙයක් නැහැ. මේ ඒ ඩිවයිසස් අපිට යොදා ගන්න වෙනවා. නමුත් හරි පරිස්සමෙන් මගේ පුතේ ඔය මොබයිල් ෆෝන් එක ඔබට විනාශයක් විතරයි කරන්නේ. මේ වගේ ප්‍රයෝජනවත් දේවල් වලට යොදා ගන්න. සෛල පටලයේ තියෙනවා, ප්‍රවේණික ද්‍රව්‍ය තියෙනවා, සෛල ප්ලාස්මේ තියෙනවා. හරි.
වැඩ කරලා ඉවරනම් මොකද කරන්න ඕනේ? ඔකේ රයිස් හෑන්ඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. දාන රයිස් හෑන්ඩ් එකක්. right good. ඔය එන්නේ සට ගාලා. හරි. ලියන්නෙම බැක්ටීරියා සෛලය හා සයිනෝබැක්ටීරියා සෛලය. බැක්ටීරියා සෛලය හා සයිනෝබැක්ටීරියා සෛලය. බැක්ටීරියා සෛලය හා සයිනෝබැක්ටීරියා සෛලය. මෙම ප්‍රාග්ඥස්තික සෛල සංවිධානය බැක්ටීරියා සෛලය හා සයිනෝබැක්ටීරියා සෛලය. මෙම ප්‍රාග්ඥස්තික සෛල සංවිධානය පෙන්වයි. හරි. එතකොට ඔන්න පුතේ අපි සමන්ත සර් පන්තියට ඇවිල්ලා ඉන්නවා. ඔබ වෙනුවෙන් කතා කරන්න. අපේ ICT ගුරුවරයා මම මොකද මම හැමදාම මගේ දරුවන්ට පන්තියට ආවට පස්සේ මම ICT කරන දරුවන්ට දැන් මගේ ඇඹිලිපිටියේ පන්තියේදී මම කියන්නේ ඇත්තටම මම සමහර ළමයිට ටිකක් අර බලපෑමක් වගේ කරලත් මම සමන්සල් පන්ති යන්න කියලා කියනවා. මොකද හේතුව අවසානයේට මේ මගේ තියෙන ICT මම මේ සමන්තස ඇත්තටම හොයාගත්තේ මේක මේ මට නම් සම්පතක්. මාත් එක්ක වැඩ කරන්න ගත්ත එක ගැන මම අනිත් සමන්ස මම ඇඹිලිපිටියේ මගේ ෆිසිකල් පන්තියට ගෙන්න ගන්න මම මාර කැපකිරීම තෝගයක් කරා. හරිද? මම මාර කැපකිරීම තෝගයක් කරා හේතුව තමයි සමන්ස මම දෙන්න ගත්තේ ඇත්තටම ගත්තොත් මේ මොකද මගේ ප්‍රතිඵල තියෙන මෙන්න මෙහෙම. හරි. මෙන්න මේ ප්‍රතිඵල තියෙනවා. ඉතින් දන්නකො පුතේ A2 S1 S1 ICT මෙහෙම ආවට පස්සේ ප්‍රතිඵලයක් ඇඬෙනවනේ පුතේ. හරි. මට 2017 අවුරුද්දේ 2017 අවුරුද්දේ එනවා මෙහෙම එකක්. මෙයා හම්බන් දිස්ත්‍රික්කයේ දෙවෙනිය. චානුක සතින්ද වෙන කවුරුත් නෙමෙයි මගේ මල්ලි. හරි. ඇඬෙනවා. මට එදා තමයි මට ටියුෂන් කියන ශේෂ්ත්‍රයෙන් මට එපා වෙච්ච දවසක් මේ ප්‍රතිඵලය. මොකද මම මේකව හැදුවේ ලොකු බලාපොරොත්තු තියාගෙන. හරි. අන්තිමට ICT 100ක් ආවා. කරන්න දෙයක් නැහැ. ඒ නිසා තමයි මම සමන්ස හොයාගත්තේ. මොකද මගේ මම තවත් මේව දකින්නේ මේ වගේ රිසර්ච් ඒ දෙකයි මොකද මේ විෂයන් දෙකට ET එකයි SFT එකටයි ඒ දාති මෙයා S එක නම් ගුරුවරයා වග කියන්නම් වෙනවා පුතේ. ඒකෙන් ගැලවෙන්න බෑ. හරි. ඒකට මෙන්න මේවට විකල්පයක් විදියට තමයි මම සමන්සව අඳුරගත්තේ. මම ගිහිල්ලා හොයාගෙන ආවේ මම ලොකු ගේමක් දීලා මම හොයාගත්තා. හරි. ඉතින් සමන්ස ඇවිල්ලා ඉන්නවා පන්තියට ඔබට කතා කරයි මම දකින විෂය තියෙන හොඳට මතක තියාගන්න විෂය ඉගෙන ගන්න ICT කියලා මේ මොන හරි මේ කෝඩ් එකක් ලියන්න පොඩි නිකන් සිගිති අතල් එකක් දාලා ICT ඉගෙන ගන්න බෑ පුතේ. විෂය ඉගෙන ගන්න ඕන. විෂය ඉගෙන ගන්න නම් පරිණත ගුරුවරයෙක් වෙන්න ඕන. ප්‍රවීණයෙක් වෙන්න ඕන. හරිද? රිසර්ච් දාපුව මොනවද කියලා බලන්න ඕනේ. හරිද? අන්න සමන්ස පන්තියට ඇවිල්ලා ඉන්න ඔබට කතා කරයි පොඩි කාලයකට සමන්ස පන්ති ඉන්නව නේද? ඉන්නවා සර්. බයි. සමන්ස කතා කරන්න සර්. හරි සර්. කොහොම ස්තුතියි. දැන් උදේ සියලු දෙනාටම සුබදෑසනක් වගේම ආයුබෝවන්. මේ මම දැන් මේ 21 කණ්ඩායමේ පන්ති එකේ ඉන්න ගමන් තමයි පුතේ පන්තියෙන් ලෙෆ්ට් වෙලා ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්නේ. මේ සර් පැහැදිලිව පේනවද? වීඩියෝ එක වෙන්නේ නැද්ද?
පොඩ්ඩක් ඉන්න සර්. වීඩියෝ ඔන් වෙලා නැහැ සර්. right දැන් හරිද? අනුනායස දැන් හරි. ඔව් මේ මම මේ පන්ති එක ඉන්න ගමන් තමයි මේ ඔයගලන් පන්තියට සම්බන්ධ වුණේ. ඉන්නවම දැන් ඔයගොල්ලෝ පළවෙනි දවසේ බොහොම සන්තෝෂයෙන් මේ සුබ මුහුර්තයෙන් වගේ වැඩ ආරම්භ කරලා හොඳ ගමනක් යන්න අදිෂ්ඨාන කරගෙන ඉන්න මොහොතක මම මේ විනාඩියක් දෙකක් වගේ කාලයක් ගන්නේ ඔයගොල්ලන්ව දැනුවත් කිරීම සඳහා. ඇත්තටම පුතේ මෙහෙමයි මේ දැන් ඇඹිලිපිටියේ තාක්ෂණ වේදය කියන එක ගත්තාම මම අපේ ආරම්භ සම්මන්ත්‍රණයේ දොක් කිව්වා තාක්ෂණ වේදික නම් ඉතින් වික්ටරි තමයි. ඉතින් ඒකයි කතා දෙකක් නැහැ. ඒ වගේම පුතේ SFT නම් දිනේෂ් සර් තමයි. නේ? ඒක දිනේෂ් සර් ඔයගලන්ට පැහැදිලි කිරීම කරපු ආකාරයට පුතේ මම ඇඹිලිපිටියේ වික්ටරි ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්නේ 2018 අවුරුද්දේ. 2018 අවුරුද්දේ එතකොට මම රත්නපුර කොළඹ ඇතුළු නගර කිහිපයක පන්ති කරමින් ඉන්නවා දැන්ටත් කරනවා. ඒ අතරේ තමයි දිනේෂ් සර්ගේ මැදිහත් වීම මත දිනේෂ් සර්ලා දෙන්නම මැදිහත් වීම මත මම ඇඹිලිපිටියට සම්බන්ධ වෙන්නේ පුතේ. එතකොට 2018 මම සම්බන්ධ වෙනවා අතරමැද ක්ලාස් එකකට. හරි. ඊට පස්සේ පුතේ අපිට 2019ම අපිට පුළුවන් වෙනවා හම්බන්තොට දිස්ත්‍රික්කේ පළවෙනියා තාක්ෂණ වේදයෙන් බිහි කරන්න. හම්බන්තොට දිස්ත්‍රික්කේ පළවෙනියා ET වල තාක්ෂණ වේදයෙන් පළවෙනියෙක් බිහි කරන්න. එයා ලංකාවෙම ගතොත් ඒ ජාතික මට්ටමේ කුසලතාවයක් සහිතයි පස්වෙනියා. ඒක සරල නෑ. රයිට්. එතකොට අපි දැන් හොඳ සුසංයෝගයක් තියෙනවා තාක්ෂණ වේදයට අදාළව ඇඹිලිපිටිය වික්ටරි එකේ. එතකොට දිනේෂ් සර් SFT කරනවා, මම ICT කරනවා, ඒ වගේම බෝනික සර් ET කරනවා සහ මේනක සර් VST කරනවා. ඔය විදිහේ හොඳ සුසංයෝගයක් සහිතව හොඳ සංකලනයක් විදිහට පුතේ අපි ඉදිරියට යනවා. ඒ නිසා ඕගොල්ලන්ව ජයග්‍රාහකයෝ කරන්න. ඒ කියන්නේ ජයග්‍රහණය කරා රැගෙන යන්න. නිකම්ම නෙමෙයි පුතේ. දිස්ත්‍රික්කවල ඕගොල්ලෝ නියෝජනය කරන දිස්ත්‍රික්කේ මොණරාගල වෙන්න පුළුවන්, රත්නපුර වෙන්න පුළුවන්, හම්බන්තොට වෙන්න පුළුවන්. දැන් මේ ඔන්ලයින් ක්‍රියාවලිය ඇතුලේ අපි දන්නවා වෙනත් දිස්ත්‍රික්කවල දරුවෝ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා කියලා. ඒ ඕනෑම දිස්ත්‍රික්කයක වෙන්න පුළුවන් පුතේ. ඒ ඕනෑම දිස්ත්‍රික්කයක දරුවෙක් ඒ දිස්ත්‍රික්කයේ ප්‍රමුඛයෙක් කිරීමේ හැකියාව අපිට තියෙනවා. අර සාමාන්‍ය භාෂාවෙන් පුතේ අපි කියන්නේ මේවා කරන්න පුරුදු වෙන්න නෙමෙයි කියලා නේ. මේ ඒ අනුව අපි දිස්ත්‍රික් ප්‍රමුඛයෝ දැන් සැලකිය යුතු ප්‍රමාණයක් බිහි කරලා තියෙනවා මේ අවුරුදු කිහිපය තුල. කියන්නේ තාක්ෂණ වේදය හඳුන්වා දෙන්න පුතේ 2013 නේ. පළවෙනි කණ්ඩායම විභාග ලියන්නේ 15. එතකොට කණ්ඩායම් දැනට කිහිපයයි විභාගයට ගිහිලා තියෙන්නේ. දැන් මම පෞද්ගලිකව මගේ ගත්තොත් එහෙම දැනට තාක්ෂණ වේදයෙන් විතර පුතේ දිස්ත්‍රික් ප්‍රථමය 6 දිනක් ගොඩනගන්න මට දායක වෙන්න පුළුවන් වෙලා තියෙනවා. ඔක්කොම දිස්ත්‍රික් ප්‍රථමය 12ක් අපි ගොඩනගලා තියෙනවා. ඒක දැන් ඔයගොල්ලෝ අවස්ථා කිහිපයකදීම අහලත් තියෙනවා, දැකලත් ඇති. ඒ නිසා පුතේ මම වැඩි වෙලාවක් ගන්නෙ නෑ. පළවෙනි කාරණේ ඕගොල්ලෝ ගත්ත තීරණය නිවැරදි. ඒක පළවෙනි කාරණේ මොකක්ද? තාක්ෂණ වේදය කියන විෂය ධාරාව හදාරන්න තීරණය කිරීම. යාළුවන්වත් දැනුවත් කරන්න පුතේ. මොකද ලේසියෙන් හොඳට තේරුම් ගන්න. සාමාන්‍යයෙන් අපි දන්නවා ලංකාවේ පවතින අධ්‍යාපන ක්‍රමය ඇතුලේ ඉංජිනේරුවෙක් වීමේ හැකියාව තියෙන පුතේ. ඉංජිනේරුවෙක් වීමේ හැකියාව තියෙන්නේ ගණිත විෂය ධාරාව හදාරපු දරුවන්ට පමණයි. ඒක තමයි තිබිච්ච සාමාන්‍ය සාම්ප්‍රදායික වාතාවරණය. දැන් මාත් මැත්ස් කරපු කෙනෙක්. රයිට්. ඒතර මම ICT උසස් අධ්‍යාපනයේට ICT හදාarලා ICT ඉංජිනේරුවෙක් විදිහට වැඩ කරනවා වෙනුවට මම ටියුෂන් ශාස්ත්‍රය තෝරගෙන තියෙනවා. පාසල් ගුරුවරයෙක් විදිහට වැඩ කරලා ටියුෂන් ශාස්ත්‍රයට ඇවිල්ලා තියෙනවා. එතන පුතේ ඉංජිනේරුවෙක් වීමේ හැකියාව තිබුණේ මැත්ස් කරපු අයට විතරයි. නමුත් ඕගොල්ලන්ට දැන් මේ හැකියාව ඇවිල්ලා තියෙනවා. මේ ඇත්තටම පුතේ මැත්ස් වලට සාපේක්ෂව තාක්ෂණ වේදය කියන එක ලේසි ඈ. ඒද ඔයගොල්ලෝ භාග්‍යවන්තයි වාසනාවන්තයි හේතුව මැත්ස් වලට සාපේක්ෂව නේ. ඒක තේරුම් ගන්න. මැත්ස් වලට සාපේක්ෂව තාක්ෂණ වේදය ලේසි. ඒ නිසා ඔයගලන්ට මේ එවැනි මාර්ගයක් ඔස්සේ ගිහිල්ලා අවුරුදු කිහිපයකින් ඉංජිනේරුවෙක් වීමේ හැකියාව තියෙනවා. ඒ ඉංජිනේරු තාක්ෂණ වේදේ පැත්තෙන් වෙන්න පුළුවන්, ICT පැත්තෙන් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් බයෝටෙක්නොලොජි පැත්තෙන් වෙන්න පුළුවන්. ඔය ඕනෑම ශාස්ත්‍රයක ඉංජිනේරුවෙක් වීමේ හැකියාවක් තියෙනවා. ඒක ඔයගොල්ලන් අපු ලොකු වාග්යක්. මම කියන්නේ වාග්ය ලබා ගැනීම සඳහා ඔයගොල්ලෝ තාක්ෂණ වේදේ හදාරන්න තීරණය කිරීමම පළවෙනි කාරණේ කියලා මම කිව්වේ ඒකයි. ඒක නිවැරදි. ඒ නිසා පුතේ ඒ හා සම්බන්ධව ළමයින්ව දැනුවත් කරන්න. රයිට්. මම පුතේ නම් වශයෙන් කියන්නේ සමහර විෂය ධාරාවන් අපි දන්නවා පුතේ ඒ තුන තිබුණත් කැම්පස් යන්නවත් බෑ. ඒ වගේම සමහර විෂය ධාරාවල මම නම් වශයෙන් කියන්නේ නැත්තේ හොඳ නැති නිසා රයිට් සදාචාර සම්පන්න නැති නිසා මම හැබැයි මතක් කරනවා ඔයගොල්ලන්ට දැනුවත් කළ යුතු නිසා
සමහර විෂය ධාරාවල පුතේ කැම්පස් ගියත් උපාධිය විශේෂවේදී උපාධියක් ගත්තත් රැකියාවක් නැහැ. ඒ කියන්නේ ඒ උපාධි පුතේ වැඩ ලෝකෙට ගැලපෙන්නේ නැහැ. ඒ වගේ ප්‍රශ්න ගණනාවක් තියෙනවා අපිට ඉදිරියේදී සාකච්ඡා කරන්න පුළුවන්. දිනේශ් සර් හොඳට ඔක පැහැදිලි කරලා දෙයි ඔයගලන්ට. එතකොට පුතේ එහෙනම් ඔයගොල්ලෝ තාක්ෂණ වේදේ හදාරන්න තීරණය කිරීම පළවෙනි කාරණේම නිවැරදි. යාළුවන්වත් දැනුවත් කරන්න. දෙවෙනි කාරණේ ඒ සඳහා ඔයගොල්ලෝ වික්ටෝරියා ආයතනයට සම්බන්ධ ගුරුවරු විදියට නැත්නම් වික්ටෝරියා ආයතනයේ තෝර ගැනීමම ඊගාව නිවැරදි කාරණේ. නේ එතනදී SFT සඳහා දැන් ඔයගොල්ලෝ දිනේශව තෝරගෙන තියෙනවා. ඒ කියන්නේ පුතේ නිවැරදිම කාරණයක්. නේ ඒ අනුව ඔයගොල්ලෝ කටයුතු කරන්න කියන එක තමයි මට මේ වෙලාවේ කියන්න තියෙන්නේ. අපි අපේ ක්ලාස් එක පුතේ හෙට අපි පටන් ගන්නවා. පළවෙනි කණ්ඩායම මේ කියන්නේ පළවෙනි කණ්ඩායම කියලා කියන්නේ මේ රිසර්ච් ආවට පස්සේ පළවෙනි කණ්ඩායමේ ක්ලාස් එක. එතකොට පුතේ පළවෙනි කණ්ඩායමේ ක්ලාස් එක හෙට උදේ පළවෙනි කණ්ඩායම 8:30 10:30 තියෙනවා. ඔයගොල්ලෝ group සරහා link එක ලබා ගන්න පුළුවන්. සහ දෙවෙනි කණ්ඩායම කියන්නේ පුතේ මේ අලුතෙන් පටන් ගන්න කණ්ඩායමේ කණ්ඩායම් දෙකක් තියෙනවා. මොකද හේතුව ඔයගොල්ලෝ දන්නවා ICT කියන විෂය පුතේ තාක්ෂණ වේදයට විතරක් අයිති විෂයක් නෙමෙයිනේ. තාක්ෂණ වේදයේ කරන දරුවන්ටත් ඒක කරන්න පුළුවන්. කොමර්ස් කරන අයටත් කරන්න පුළුවන්. ආර්ට් කරන අයටත් කරන්න පුළුවන්. මැත්ස් එකත් ICT කරන්න පුළුවන්. විෂය ධාරාවන් ගොඩක් පුරා මේක විහිදෙන නිසා ටයිම් ටේබල් හදාගන්න හරි අමාරුයි. ඒ නිසා මම මේ ප්‍රතිඵල ආවට පස්සේ පටන් ගන්න නව කණ්ඩායමේ මුල සිට ආරම්භ කරන නව කණ්ඩායමේ කණ්ඩායම් දෙකක් තියෙනවා පුතේ. එකක් 8:30 10:30 හෙට අඟහරුවාදා. අනික කණ්ඩායම පුතේ රාත්‍රී නැත්නම් හවස 7:10 sorry 7:09 මේ පුතේ සවස නෙවෙයි උදේ මේක උදේ 8:30 10:30 මේක සවස ඔයගොල්ලෝ දැන් දැනුවත් යාළුවන්වත් දැනුවත් කරන්න. එහෙනම් අපි නේ ICT පන්තියේදී හම්බෙමු. ICT කියලා කියන්නේ ඔයගොල්ලන්ව ජයග්‍රහණය විජයග්‍රහණය කරන විෂයක් කියන එක ඔයගොල්ලෝ මේ වෙනකොට දන්නවා ඇති. දිනස්සත් ඒක පැහැදිලි කරලා දෙයි. ඉසෙඩිස්කෝ එකට මේ ICT කියන එකේ බලපෑම කොච්චර ප්‍රබලද කියන එක. එහෙනම් උදේ මම අවසාන වශයෙන් කතා කරන්නේ මේමයි. ඔයගොල්ලෝ ET කරත් BST කරත් ඕගොල්ලන්ගේ ජයග්‍රහණය විජයග්‍රහණය කරා ගෙනියන්න පුළුවන් විෂයක් තමයි ICT කියලා කියන්නේ. ඕගොල්ලෝ පුතේ සාමාන්‍ය පෙළ ICT නොකලත් ප්‍රශ්නයක් නැහැ. මුල ඉඳන්ම මේ විෂය පටන් ගන්නවා. මුල ඉඳන්ම අපි ඕගොල්ලන් ගැන පෞද්ගලික අවධානය යොමු කරමින් නම් කියලා කතා කරමින් ඕගොල්ලන්ව මෙහෙවීම කරනවා. ඒක දැන්ටත් අපි කරමින් එනවා. ඉදිරියටත් අපි එහෙම කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි හෙට උදේ 8:00ට එක පන්තියකදී නේ අනික් කණ්ඩායම හවස 7ට හම්බෙමු. උදේ මේ කණ්ඩායම් දෙකටම එන්න ඕනේ නැහැ. එන්න ඕනි එක කණ්ඩායමකටයි. එහෙනම් මම ඕගොල්ලන්ගේ පුතේ තාවකාලිකව සමුගන්නවා. ඕගොල්ලන්ගේ අධ්‍යයන කටයුතු ඉදිරියට කරගෙන යන්න අවස්ථාව දීලා එහෙනම් අද පටන් ගත්ත මේ පන්තියේ කාර්යයන් කොහොමත් අපි දන්නවා ප්‍රාර්ථනා නොකරත් මේක සාර්ථකයි කියන එක. මොකද හේතුව අපි ප්‍රතිඵල වලින් ඒක ඔප්පු කරලා තියෙනවා. නමුත් මම සාම්ප්‍රදායික කූලව ප්‍රාර්ථනා කරනවා සරල ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා. එහෙනම් පුතේ අයිබෝන් කියලා මම සමුගන්නවා. එහෙනම් දිනෙන් සර් බොහොම ස්තුතියි. මම පන්තියෙන් ලෙෆ්ට් වෙනවා ඈ. හරි සර්. හරි එතකොට අපේ ගුණක සර් ඇවිල්ලා ඉන්නවා. මම හරි අමාරුවෙන් අද අල්ලගත්තේ එක තැනක ඉන්නේ. ඉතින් මුදේ අර මේ මගේ ගෲප් එකේ මගේ අනිත් ගුරුවරයා තමයි සමන්ස කතා කරේ. මේ ඉන්නේ අතම ගත්තොත් මේ මගේ ගෲප් එකේ නීති ගුරුවරයා. ගෲප් එකේ කියන්නේ ඊට එහා දේවල් ගොඩාක් අපි දෙන්න අතර තියෙනවා. අතම ගත්තොත් මේ මනුස්සේ ජනරල් අපි කියන්නේ අර මේ බොක්කේ පොරවල් කියලා කියන්නේ right අන්න එහෙම ගුරුවරයෙක් තමයි ඔය ගුණේ කියලා කියන්නේ. ගුණේකස ඇවිල්ලා ඉන්නවා පන්තියේ මම පොඩි වෙලාවක් දෙයි කතා කරන්න. ඉතින් මුදේ මේ කියන්නේ අර ප්‍රතිඵල හදනකොට ඔයගොල්ලන්ගේ අර මෙතන ඇතුලේ තියෙන මේ යුනිට් එක වෙනස් කරන්න. හරිද? මේ බ්‍රේන් වොෂ් එකට යන්න ඕනේ අනිවාර්යෙන් මතක තියාගන්න. මොකද මේ ඔබ ප්‍රතිඵලයක් නම්
වැඩ කරලා විතරක් නෙවෙයි ඔළුව හදාගෙනත් යන්න ඕනේ. ඒතරේ ඔළුව හදයි අපි කියන්නේ සුපිරියටම හදනවා කියලා. අන්න ඒ වැඩේ කරයි මොකද කියන්නේ අපේ ප්‍රතිඵල පුරවේගෙන ඉන්න මොකද දැන් මමත් ගුවනික්ස එක සම්බන්ධ වුණේ පස්සේ වෙන වෙන ගුරුවරුන් සම්බන්ධලා ටියුෂන් එක කරා. මෙන්න මේ වගේ ප්‍රතිඵල ආව අනන්තවත්. පස්සේ තමයි එකත් ඒවා මේ වගේ ගුරුවරු කියලා ගුවනික සර් සමන්ත සර් අපේ එකට එකතු වෙලා මේ වැඩේ කරන්නේ. ඉතින් අර ඔළුව හදන එක විෂය දෙන එක හැබැයි ඒ ටික හරියටම කරයි මගේ කුරුකේ ඉන්න අනිත් දක්ෂ තමයි ගුවනික බාමුතුමා කියලා කියන්නේ. right ගුවනික සර් ඉන්නවා අද හරි අමාරුවෙන් අල්ලගත්තේ. සර් කතා කරන්න. හරි මාව එනවද සර්? ඇහෙනවද? right මේ මාව හරි මාව පින් කරන්නේ right right සුබෝදෑසනක් හැමෝටම ආයිබෝවන්. මම ටිකක් කලබලකාරී තැනක ඉන්නේ. බෝඩ් එකක්වත් නැහැ. මේ බිත්තියක් පිටිපස්සට තියාගෙන කතා කරන්න හදන්නේ. මොකද ඉස්සෙල්ලාම සුබ පතන්න ඕනේ දිනේෂ් රත්නායක සර්ට SFT පන්ති අද ආරම්භ කරේ ගැන. ඒ වගේම මේ ඔයගොල්ලන්ට දෙයක් කියන්න ඕනේ. මොකද සර් කිව්වා වගේම මම ඇම්බිලිපිටියට ඇවිල්ලා ටික කාලෙකදී පස්සේ සර්ව දැකලා තිබ්බවත් නෑ. ඇහැටවත් දැකලා තිබ්බේ නෑ. අපි ෆෝන් එකෙන් කතා කරලා තිබ්බේ. නමුත් මම පොඩි තැනක මගේ පන්තිය හදාගෙන ඉස්සරහට යනකොට සර්ට තේරුණා සහ මටත් තේරලා තිබ්බේ වෙනකොට අපිට මේක මොකක් හරි කරන්න ඕනේ කියන එක. ඒකේ ප්‍රතිඵලයක් විතර විශේෂම ප්‍රතිඵල පැත්තේ තිබිච්ච ප්‍රශ්නත් එක්ක තමයි ඇම්බිලිපිටිය ආයතනයට අනුබද්ධ වෙලා අපි ප්‍රතිඵල හදන්න ඕන කියන තැනට ඇවිල්ලා තමයි අපි වික්ටෝරියා ආයතනයට ගොනු වෙන්නේ. විශේෂයෙන්ම ඒකට මූලිකත්වය ගත්තේ දිනේෂ් රත්නායක සර්. ඒ නිසා අදටත් මම ඒකට ස්තුතිවන්ත වෙනවා. පළවෙනි කාරණා. right එතකොට ආයතනය තුල තමයි මට එතකොට සමන්ත සර්වත් මුණ ගැහෙන්නේ. ඒතර මේ හොඳ කණ්ඩායමක් එක්ක අපි දැන් මේ වැඩේ කරන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් අපි ගිය අවුරුද්ද තුල තමයි පළවෙනි වෙඩිමුරේ පත්තු කරේ. ඇත්තම ගත්තොත් එහෙම. නමුත් දැන් අපේ හොඳම මල්ටි බැරල් ලොන්ච් කරලා තියෙන්නේ මේ අවුරුද්දේ වෙඩිමුරේ පත් වෙන තව පොඩි කාලයක් යනවා. නමුත් අපි බලන් ඉමු මොකද වෙන්නේ කියලා. මොකද අපි ET සබ්ජෙක්ට් එක කියන එක ගත්තොත් පුතේ ඇත්තටම මේක ඕල් රවුන්ඩ් සබ්ජෙක්ට් එකක්. ලංකාවේ ප්‍රතිඵල ගත්තොත් ගොඩක් පල්ලෙහා තියෙන ඒ සාමාර්ථ සංඛ්‍යාව ඉතාමත් පහළින් තියෙනවා. සරල උදාහරණයක් කියන්න මම හම්බන්තොට දිස්ත්‍රික්කය ඇතුලේ ගිය අවුරුද්දේ ඒ 5යි තිබුණේ. ඒ 5 ඇතුලේ මගේ ගාව තිබුණා ඒ 3ක්. ඒත් අඩුයි. මට මගේ අවශ්‍යතාවය එතන නෙමෙයි. ඒ 5යි හම්බන්තොට දිස්ත්‍රික්කය ඇතුලේ. නමුත් අපි මැජොරිටි එක ගත්තා. ඒ වගේම තමයි දැන් අංක විද්‍යාව කියන එක ඕගොල්ලෝ හරියට බලන්න ඕනේ. දිස්ත්‍රික්කේ පළවෙනි එක ආගාව, දෙවෙනි එක ආගාව, තුන්වෙනි එක ආගාවද කියන එක. හරිද? ඒවා ඕගොල්ලන්ට අර ඔයගොල්ලෝගේ බ්‍රේන් වලට දෙන කතන්දර තියෙනවා. හැබැයි මතක තියාගන්න 2018 දිස්ත්‍රික්කයේ පළවෙනිය මංගාව, තුන්වෙනිය මංගාව ළමයි 30ක කණ්ඩායමකි. හරිද? ඒ පටන් ගත්ත අවුරුද්ද. හරිද? ඒ වගේම ගිය අවුරුද්දේ උඩින් අවුරුද්දේ අංක 3 4 5 6 7 8 9 10 12 13 ඔහොම දිගට වැලක් තිබුණා. මැජොරිටි එක අපි පැත්තට ඇවිල්ලා. ඒ දිස්ත්‍රික්ක ඇතුලේ. ඒ වගේම තමයි ගිය අවුරුද්දේ ඔන්ලයින් අපි ගත්ත වික්‍රමය ඇතුලේ දිනේෂ් රත්නායක සර් මම එකතු වෙලා ලොකු වැඩක් කරා. අපි ලංකාවටම උගන්වන්න පටන් ගත්තා. ඒකේ ප්‍රතිඵල island 8 island 32 අපේ දිස්ත්‍රික් වලින් එළිය අපිට බිහි කරගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මේ අංක ගැන අපි කතා නොකරගෙන. හරිද? හේතුව මේ අංක ගේන්නේ මම නෙමෙයි ඔයගොල්ලෝ. right? එහෙමනම් දැන් අපිට වෙන්නේ ඕගොල්ලන්ට මේක විෂය ක්‍රමානුකූලව ඕගොල්ලන්ට ස්ථානගත කරන්න ඕනේ. නමුත් ඒ ස්ථානගත කිරීම ඇතුලේ ඔබට තියෙනවා සැලකියුතු රාජකාරියක්. ඒකට හේතුව ඔබ වැඩ කරේ නැත්තම් පුතේ මට ඔයාව ගෙනියන්න බෑ. ඔබයි මේ නාවක ගමනක් කියලා කිව්වොත් මේ නාවක ගමනේ කවුද? ප්‍රමුඛයා ඔයා. right මට තියෙන්නේ ඔයාගේ ගමනට අවශ්‍ය එන්ජින් එක ස්ටාර්ට් කරලා හොඳ පුෂ් එකක් දීලා තල්ලුව දෙන්න. ඔයා තමයි තමන්ගේ නැව අදාළ තොටුපළට ළඟා කරන්න ඕනේ. කොහෙද තොටුපළ තියෙන්නේ? ඔයාගේ ජීවිතේ වෙනස් කරන මේ වෙලාවේ ඔයාගේ අතේ තියෙන එකම මාර්ගය අධ්‍යාපනය විතරයි. මම දන්නවා ඔයගොල්ලෝගේ අම්මලා තාත්තලා BMW වාහන නැහැ. මාලිගාවල ජීවත් වෙන්නේ නැහැ මාසෙට නේද? ආදායම ලක්ෂ 5යි තියෙන අය මෙතන නැහැ. එහෙම තිබුණා නම් ඔයගොල්ලෝ ඉගෙන ගන්න දෙන්න ඕනේ නැහැ. හැබැයි ඔයගොල්ලෝට තියෙන එකම මාර්ගය තමන්ගේ ජීවිතේ ගොඩ දාගන්න, හොඳ රස්සාවක් ගන්න, හොඳ කසාදයක් කරගන්න. නේද? හොඳ ගෙයක් හදන්න, හොඳ වාහනයක් වදින්න තියෙන එකම මාර්ගය අධ්‍යාපනය.
ඒ අතරනොත් දැන් ඔයගොල්ලෝ ටෙක්නොලොජි තෝරගෙන තියෙනවා. හොඳ මාර්ගයක්. දැන් සමහරවල් කියනකොට මැත්ස් හොඳයි ටෙක් හොඳ නැහැ. හරිද? එහෙම කියන්නේ පුතේ මැත්ස් කරලා කෙලව ගත්ත මිනිස්සු. හරිද? කැම්පස් එකකට ගියපු එකෙක් ටෙක්නොලොජි කරපු එකෙක් දැක්කම ගරු කරනවා, බව් කරනවා. හේතුව ඇයි? උන්ට වඩා එහාට ගියපු නොලෙජ් එකක් අපේ උන් ගාව තියෙනවා. උන් කැම්පස් එකට ගිහිල්ලා කරන්නේත් අපි කරන දේවල්ම තමයි. හැබැයි මතක තියාගන්න ඕගොල්ලෝ ඉංජිනේරු වෘත්තිකයෙක් හදන්න යන්නේ. ඒතකොට හාල් කෑල්ලක් වෙන්න බෑනේ. පන්ති කට් කරලා යාළුවෙක් කරවුම් ගාලා Facebook එකේ නටලා YouTube එකේ නටලා මේව කොට දාන්න බෑ. ඒ සදා සංයමයක් ඇතුව විනයක් ඇතුව වගකීමක් ඇතුව තමන්ගේ ගමනාගමනය ආරම්භ කරන්න ඕනේ. තමන්ගේ තොටුපොළ දක්වා ඒ තොටුපොළ තුල ඒ තුනක සාමාර්ථයක් ඉලක්කගත විය යුතුමයි. එහෙම නැත්නම් අපිට මේක දිනන්න බෑ. ඔබට හැකියාව තියෙනවා. හේතුව මම කියන්නේ මම බිහි කරලා තියෙනවා ලංකාවේ 108 වෙනියා O level 6 4යි. ගණන් ෆේල් පළවෙනි ෂයි එකේ. නිලුබින්ත නිපුන් සර තංගල්ලෙන් බිහි කරපු ප්‍රතිඵලයක් අති දැවැන්ත වැඩක් කළ කොට දාපේ. ඒ නිසා කියන්නේ හැමතිස්සෙම ඔබයි මේ ගමනේ නාවිකයා. මම ඔබේ එන්ජිම. රයිට්? එහෙම තමයි කියන්නේ. රයිට්? අපි මේ සබ්ජෙක්ට් එක ඇතුලේ ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් දේවල් තියෙනවා. එතකොට ගොඩක් දේවල් කියන පාඩම් 17ක් තියෙනවා. පීරියඩ් 600ක් ප්‍රැක්ටිකල් සැලකිය යුතු ප්‍රමාණයක් තියෙනවා. රයිට්? එතකොට ඔයගොල්ලෝගේ පේපර් එකට ලකුණු 70ක් හම්බෙන්නේ මේ එක්සෑම් එකේදී පේපර් එකකින් ඊටු ටික ප්‍රැක්ටිකල්ස් වලින් අපි ලංකාවේ දැනට ලැබ් 3ක් තියෙන එකම ගුරුවරයා විශේෂයෙන්ම වික්ටෝරියා ආයතන එකයි ගාලසිපාර ආයතන එකක් සහ මොබයිල් ලැබ් එකක් අපි තුල අපි ගාව තියෙනවා. ඒ කියන්නේ අපි සමහර තැන්වලදී බඩු ටික අරගෙන ගිහලා ළමයි ටික තැනකට එකතු කරලා ඉවරලා ප්‍රැක්ටිකල්ස් ටික කරනවා. ඉතින් අනිත් එක තමයි පන්තිය පටන් ගත්ත දවසේ ඉඳලම ප්‍රැක්ටිකල්ස් වල ළමයි යොමු කරන මේ පාරත් එහෙමයි. දැන් තියෙන අපිට ෆිසිකල් පන්තියක් කරන්න බැරිකම නමුත් අපි උත්සාහ කරනවා කොහොම හරි මාස දෙකක් ඇතුළත පළවෙනි ප්‍රැක්ටිකල් එක ඔයගොල්ලෝගේ කරන්න. හරිද? ඔන්ලයින් නෙමෙයි ෆිසිකල්. මොකද ගිය අවුරුද්දේ ලංකාවේ බොහෝ අයට මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වුණා. මම ඒ ප්‍රශ්නේ සාර්ථකව කොට දාපු මිනිස්සෙක් ඒක දන්නවා සර්ලා. රයිට්? ඒ හැකියාව මං ගාව තියෙන. ඒක නිසා බය වෙන්න එපා කිසිම දෙයකට. හැබැයි ඉතින් මෙහෙමයි. මාව තේරෙන්නේ නැත්නම් මාව කියන දේ කරන්න බැරි නම් නේද? ඕගොල්ලෝ මාත් එක්ක වැඩ කරන එක නවත්තන්න වහාම. හේතුව මම කැමති නෑ Zoom එකේ නිකන් ඇවිල්ලා නේද? උඩ බලන් ඉන්නවා නම් නේද? උඩ බලාගෙන ඉන්නවා නම් මේ වැඩේ කරන්න එහෙම කරන්න බෑ. මොකද අපි කරන්නේ ඉංජිනේරු වෘත්තිකයක් හදන යම් කිසි කැපවීමක් කරන්න ඕනේ. O level කියන පෙරපලේ පැත්තකට දාලා දැන් වැඩ කරන්න පටන් ගන්නවා. රයිට්? ඒ වගේම ඔයගොල්ලෝ කියන්න ඕන කාරණයක් තමයි අපේ පන්තිය සාමාන්‍යයෙන් අපි කරන්නේ මගේ දවස සිකුරාදා 1 ඉඳලා 3 දක්වා දෙවෙනි කණ්ඩායම පටන් ගත්තේ. පළවෙනි කණ්ඩායම මම හිතන්නේ යනවා දැන් ඔයගොල්ලෝ මෙතන ඉන්නවා. ඉතින් පළවෙනි කණ්ඩායමේ ආයත් මොකද ඒගොල්ලෝ ඩ්‍රෝයින් පාඩම එහෙම දැන් හොඳටම කරගෙන ගිහලා කවුරු හරි ඉන්නවනම් පොඩ්ඩක් පළවෙනි කණ්ඩායම අත උස්සන්න පුතා. රයිට්? පළවෙනි කණ්ඩායම අත උස්සන්න පොඩ්ඩක්. ගොඩක් අය හෑන්ඩ් රයිස් කරලා තියෙනවා පුතේ. කියන බලන්න. ඉන්නවා. රයිට්. ඒගොල්ලෝ ඩ්‍රෝයින් පාඩමත් ඉවර වෙන්න කිට්ටුවේ ඉන්නේ දැන්. හරිද? මොකද මාව ඇහැට දකින්න නැතුව ඇත්තටම සුපිරියර් ඩ්‍රෝවින් අදින්න පුළුවන් නම් ඒගොල්ලෝ පොඩි ස්ටේටස් පාරක් දාන පුතේ ඉන්න අය තමන්ගේ WhatsApp එකෙන් තමන්ගේ අදපු ඩ්‍රෝවින් අනිත් අයට පේන්න. මොකද ඒක පොඩි වැදගත් දෙයක්. විශේෂයෙන්ම ඉන්නවද උතන පූර්ණිමායනි? රයිට්? පොඩක් දාන්න එක. මොකද ඒ කණ්ඩායම උදේ සිකුරාදා උදේ අපි 8:00ට පටන් අරගෙන 12 වෙනකම් කරලා ඊට පස්සේ දෙවෙනි කණ්ඩායම පටන් ගන්නවා 1 ඉඳලා 3 දක්වා. හැබැයි දැන් ඕගොල්ලොන්ට පළවෙනි පාඩම මිස් වෙලා තියෙන නිසා මම මෙන්න මෙහෙම වැඩක් කරගෙන යනවා දැනට. අපි Zoom පන්තියට අමතරව YouTube පන්තියකුත් කරනවා. ඒ කියන්නේ කොහොමද? YouTube platform එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට රෙකෝඩින් එකක් එවනවා. ඒක අද ඉඳන් උනත් කරන්න පුළුවන්. මේ මොහොතේ ඉඳන් කරන්න පුළුවන් සති පන්තියෙන් පස්සේ. හරිද කියන එක අහගන්න. ඒතර අපි මේ platform දෙකම use කරනවා. ඒක ඔයගොල්ලෝ වාසියක්. මොකද හදිස්සි හරි පන්තියක් කට් වුණොත් එහෙම මේ පන්තියට එන්න නැතුව ඉන්න එහෙම නැත්නම් ඊළඟ සබ්ජෙක්ට් එක මිස් වෙන එක ඒ මොකුත් ප්‍රශ්නයක් නෑ. ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. ඒක නිසා මම දැන් අද මේ ක්ලාස් එකේ උරුණාම පළවෙනි වීඩියෝ ලෙසන් එක ඔයගොල්ලෝගේ group එකට දානවා. ඒක public කරලා. හැබැයි එහෙම දාන්නේ නැහැ හැම එකම. මොකද අපි email එකට විතරයි පාඩම් ටික එවන්නේ. ඔයගොල්ලෝ සුපුරුදු පරිදි පිළිවෙලට සම්බන්ධ වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝගේ සකස් කරපු ටියුට් සීරීස් එකක් තියෙනවා. ඒකත් හරියට ඔයගොල්ලෝ ගන්න ඕනේ. පන්තියට අවිල්ලා ගෙනියන්න පුළුවන්.
එහෙම නැත්නම් ඔයගොල්ලන්ට සැකල් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන් ක්‍රම දෙකම පාවිච්චි කරන්න පුළුවන්. රයිට්? හරි. එතකොට ඔය ඉන්නවා මේ තියෙන කට්ටිය ඉන්නවා පළවෙනි කණ්ඩායමේ කට්ටිය කීප දෙනෙක් ඉන්නවා. මට කියන්න මෙතනින් දැන් ET තෝරගත්ත අය කී දෙනෙක් ඉන්නවද? පොඩ්ඩක් ඒක බලා ගන්න බෑ. ET කරන අය විතරද මෙතන ඉන්නේ? BSc කරන අය ඉන්නවද? ඔය අත් උස්සලා දෙන්න පහක් දාන්නකො ඉස්සෙල්ලාම. ඔව් කවුද දාලා තියෙනවා මටත් පුළුවන් සර් නිසා ඩ්‍රෝවින් නේද කියලා එක්කෙනෙක් දාලා තියෙනවා කවුද මිලාන් හරිද රයිට් ගෲප් එකට එන්නේ කොහොමද රයිට් ගෲප් එකට එන්න පුතේ මෙහෙමයි මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකක් තියෙනවා මගේ නම්බර එක මේක ලියා ගන්න 071යි මම ඕන මැසේජ් එකක් දාන්නම් 071යි 299 8යි 333 දිනේශ් සර් දාවියේ විස්තර එකට WhatsApp message එකක් දාන්න ඉස්සෙල්ලාම නම address එක දාලා. ඊට පස්සේ group එකට add කරගන්නම්. add කරගෙන ඉවරලා ඔයගොල්ලොත් එක නැත්නම් මම ඔයගොල්ලෝගේ group එකට add වෙන්නම්. දැන් sir add කරාවි මාව. ඒතර විස්තර ටික දාන්න අහලා තියෙන group එකට add වෙන්න කොහොමද කියලා නෑ. ඔයගොල්ලෝගේ group එකට මම add වෙන්නම්. ඒතකොට හරිනේ. වැඩේ ඉවරයි. right. එතකොට බලන්න අත්‍යස්ත කීදේ කිව්වද කියලා. හරි. සමහර අය අත්පුස් කරලා නැහැ. හරි කමක් නැහැ. අපි බලමු ඊටික් කරන අය කොහොමද ඉන්නේ කියලා. ඒක ගැටලුවක් නැහැ. අනිත් එක තමයි කියන්න ඕන කාරණේ ලංකාවේ දැන් අපි හදන ඉංජිනේරු ටික කියලා කියවනේ දැන් ඔයගොල්ලෝ ඒකේ හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. මම තා ටිකකින් ඔයගොල්ලෝ දානවා සගේ පන්ති වුණාම වීඩියෝ ලෙසන් එකක්. ඒ ලෙසන් එකේ තියෙනවා කොහොමද විශ්වවිද්‍යාලේ කෝසස් ටික තියෙන්නේ. ඒවයින් යන්න පුළුවන් තියෙන ටැලන්ට් ටික කොහෙද තියෙන්නේ? ඔයගොල්ලෝ වෙන්න පුළුවන් වෘත්තිකයා කවුද? කොහාටද අපි මේ ගෙනියන්නේ කියන එක පිළිබඳව අවබෝධයක් තියාගන්න පුළුවන් ඒක බලමු ඒක නිසා දැන් මම වෙලාව ගන්නේ නැහැ පුතේ ඒ ගැන විස්තර කරන්න අපි සාමාන්‍ය පන්තිකේ ගැන කටයුතු කරමු මම ඔයගොල්ලෝ පොරොන්දු වෙනවා දැන් මම දානවා වීඩියෝ එකක් සගේ පන්ති වුණාට පස්සේ ලින්ක් එකක් ඒක මගේ YouTube channel එකේ තියෙන්නේ channel එක subscribe කරගන්න එතකොට ඔයගොල්ලෝ දාන වීඩියෝස් එනවා ඒ වගේම අපි private links වලින් ගොඩක් වීඩියෝස් දෙනවා ඔයගොල්ලන්ට ඒකත් එක්ක බලලා ඉවරලා තීරණය කරන්න ඔයගොල්ලෝ වඩාත් සුදුසු මාර්ගය මොකක්ද කියලා බය නැතුව කරන්න හොඳ ඉංජිනේරු වෘත්තිකයක් නිර්මාණය කරගන්න පුළුවන් මාර්ගයක්. ඒකට SFT කියන සබ්ජෙක්ට් එක අනිවාර්යෙන් හොඳට තියෙන්න ඕනේ. ඒ නිසා තමයි දිනේශ් සර් වගේ ගුරුවරයෙක් මම බය නැතුව රෙකමන්ඩ් කරන්නේ. කරුණාකරලා තැන් වල ගිහිල්ලා හාල් වෙන්නේ නැතුව වගකීමක් තියෙන කැපවීමක් කරන්න පුළුවන් ගුරු වෘත්තියක් තෝරගෙන වැඩ කරන්න. අපි සල්ලි පස්ස දුවන මිනිස්සු නෙමෙයි. මතක තියාගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා අපි ඒවටත් උත්තර දෙනවා. හැබැයි විනය කියන එක තියාගන්න අපි ඔයගොල්ලෝගේ පන්ති ගාස්තු හරියට බලනවා. ගෙවන අය දෙන්න. මොකද සමහර අය ඉන්නවා ගෙවල් වලින් සල්ලි අරගෙන ආවිල්ලා ඒ සල්ලි වලින් කෙල්ලොන්ට ටොපි ගන්න දෙනවා. යාළුවොත් එක ට්‍රිප් යනවා. දීලා තැන් වල රස්තියාදු ගන්නවා. එහෙම කරන්නේ එලවල දානවා පන්ති. අනක් පැලෙන්න දෙයක් දීලා එලවල දානවා වැඩක් නෑ අපිට එන්නේ. එහෙමද? මොකද දෙමව්පියන්ගේ සල්ලි එක්ක දෙමව්පියෝ ගාව තියෙනවනේ එක්ක අපි ගාව තියෙන. උඹලා ඉගෙන ගන්න ඕනේ. මොකද උඹලා දෙමව්පියෝ බොහොම දුක් විඳලා තමයි උඹලට හඬ බොන්න දෙන්නේ. ඕනනම් වෙලාවක ගණන් හදලා බලපන් මේ වෙනකම් උඹලට වේදම් කරලා තියෙන සල්ලි වලින් මේ මිනිස්සු කොච්චර සතුට වෙන්න පුළුවන්කම තියෙනවද නමුත් එහෙම නැහැ තමන්ගේ ළමයා යම් තැනකට යනවා දැකලා උඹලගේ කවදාවත් සල්ලි ඉල්ලන්නේ නැහැ නේ මිනිස්සු යම් තැනකට යනවා දැකලා සතුට වෙනවා ඒ සතුට වෙන කාටවත් දෙන්න බෑ ඔබට විතරයි දෙන්න පුළුවන් මටවත් වෙනස කෙනෙකුටවත් ඒ සතුට අරන් දෙන්න බෑ ඔබයි ඒ සතුට අරන් දෙන ගමනේ නියමුවා හැබැයි ඒ ගමන් මගේදී උඹේ ජීවිතේ සාර්ථක වෙයි එහෙම නැත්තම් නේද මං කියන්න වෙන දේවල් මේක කරලා ඉවරලා යන්තම් S කට තුනක් දාගෙන දුවනවා කම්පැනි එක පස්සේ ටයි පොල්ලක් එල්ලගෙන යනවා කම්පැනි මහත් කරන්න වැඩක් නැහැනේ Tamanට පුළුවන්කම තියෙනවා ඩිමාන්ඩ් කරන්න හරිද කම්පැනියට ගිහලා කාගේරි මොකක් හරි විකුණලා ඉවරලා කමිෂන් එකක් අරගෙන අන්තිමට කම්පැනිය මහත් වෙනවා උඹලගේ තට්ටේ බඩයි විතරයි තියෙන්නේ එතෙන්ට යන්න එපා තමන්ගේ ජීවිතේ කම්පැනි වලට උගස් තියන්න එපා තමන්ගේ ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන් විදියට ඩිමාන්ඩ් කරන්න මට පඩිය කීයද ඕනේ ලක්ෂකමාර දෙකයි එහෙම තියෙන තැනකට යන්න ඕනේ මම ඉංජිනේරු වෘත්තිකෙක් විතර වැඩ කරලා කම්පැනි 4ක වැඩ කරලා එළියට ඇවිල්ලා මගේ සෞත්සාහයෙන් දැනට මම කම්පැනියක් නිර්මාණය කළ දෙන ඔයගොල්ලෝ පස්සේ විස්තර කියන්න දැනට ලංකාවේ පේටන්ට් බලපත්‍ර 6ක් තියෙනවා යම් ප්‍රොඩක්ට් සම්බන්ධයෙන් කියන මේක පේටන්ට් කියන්නත් බෑ ඒක අතන ගත්තොත් අයිතිය තියෙන්නේ මට ඉතින් ඒක මම ලංකාවේ මගේ පැත්තෙන් වෙන්න ඕන දේවල් කරපු නව නිර්මාණ ශිල්පියෙක්. එතකොට
ඒ වගේම මම රජයේ පාසලක උගන්වපු දිනසරුත් එහෙමයි මයි දෙන්නම එකට අයින් වුණ ඉස්කෝලේ මොකද ටියුෂන් එක හරියට කරන්න ඕන නිසා. මොකද අපි මේ කරන දේ හරියට වෙන්න ඕනේ. මොකද පාසලෙත් වැඩේ වෙන්නේ නැත්නම් එළියට බහලා මේ වැඩේ කරන්න. මොකද ලංකාවේ ශිෂ්‍ය පරපුර අපිත් එක්ක තමයි ඉස්සරහට යන්නේ. ඒ නිසා ඊටි ගුරුවරයෙක් විදිහට වැඩ කරලා අන්තිමව වැඩ කරේ විහාරකල මහාවිද්‍යාලයේ ඒගොල්ලෝගේ සූර්ය ආසන තියෙන එතනින් අයින් වෙලා දැන් පූර්ණ කාලීනව මේ වැඩේට සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ විතරක් නෙමෙයි තව ගොඩක් වැඩ රාජකාරී අපි කරනවා මේකත් එක්ක සම්බන්ධ වෙලා. ඒක නිසා ඕගොල්ලන්ට තියෙන්නේ අපි ඒව ඉස්සර පස්සේ කතා කරමු අපිත් එක්ක බද්ධ වෙලා වැඩේ හරියට කරගෙන යන්න. එහෙනම් මම හිතනවා දැන් ඔයගොල්ලෝ හොඳට හිතරගනි තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න යන ගමන් මඟ කොහොමද නිර්මාණය කරන්න කියලා. ඒක නිසා Zoom එක ASCII ආතල් ගන්න ලෑස්ති වෙන්න එපා. පන්තියට හරියට එන්න බැරි වුණා නම් වලට කෝල් කරලා පාඩම ඉල්ලගෙන වැඩේ කරන්න. එහෙම නැත්නම් අපි අතහැරලා එළියේ ඉන්න ඕන තරම් සුදුසුකම් නොලත් ගුරුවරු පිරිසක්. හරිද? අපි ඒව නම් ගම් කියන්න අවශ්‍ය නැහැ. සමහර අය ඉන්නවා කැම්පස් එකක් ඇහැට දැකලා නැහැ හැබැයි ඒ ලෙවල් උගන්න. ඉතින් අපි දන්නේ නැහැ ඒවා. ඉතින් උඹලට තියෙන්නේ අපේ තියෙන සුදුසුකම් එක්ක සම්බන්ධ වෙලා ඒ වගේම තමයි අපි කියන දේ ඔබට තේරෙන්නේ. එහෙම නැත්නම් ඉඳලා වැඩක් නැහැ. නේද? right. ඕනනම් දැන් අපි දැන් ඔයගොල්ලෝ මුකුත් දන්නේ නැහැ. දැන් මම සමහරලාට මගේ නම ඉස්සරහා ගහනවා. BSc NDT කියලා. මොකද dual qualified. ජාතික තාක්ෂණික ඩිප්ලෝමා කියන එකක් තියෙනවා. BSc උපාධි රෝහණ විශ්වවිද්‍යාලයෙන් ලබා ගත්තා. right. එතකොට එහෙම සුදුසුකම් තියෙන අපි තමයි ඇවිල්ලා ඔයගොල්ලෝ උගන්වන්නේ. එහෙම නැත්නම් මේ නිකන් ටෙක් කෝස් එකක් කරලා එහෙම ආපු අය නෙමෙයි. ඉංජිනේරින් ටිකක් විතර වැඩ කරලා ඒ අත්දැකීම් අරගෙන එහෙම ඇවිල්ලා තමයි ඔයගොල්ලෝ මේ කටයුතු කරන්නේ. මොකද අපේ වයසත් එක්ක අපිට තියෙන අත්දැකීම් බොහොමයි. ඔයගොල්ලෝ ඉලක්කගත කරන්න හැකියාව අපි හැමෝම ගාව තියෙනවා. ඒ නිසා අපි අපේ දවසේදී හම්බෙලා කටයුතු කරමු. මම ඔයගොල්ලෝ වෙනුවෙන් බදාදා අපි වෙලාව දැම්ම කීයටද? අමතර ක්ලාස් එක බදාදා අමතර ක්ලාස් එක 8:00ට ඒකත් මතක තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට අවශ්‍ය සියලුම පණිවිඩයන් ඔයගොල්ලෝගේ ඔය ගෲප් හරහා තමයි එන්නේ. එතකොට කොහේ හරි ගෲප් එකට ඇඩ් වෙලා ඉන්න අපි අතර ඉන්න. මොකද ඒකත් එක්ක බද්ධ වෙලා වැඩ කටයුතු කරන්න. මොකද කමියුනිකේෂන් එක මට ඔයා පේන්නේ මාව ඔයාට පේනවා. කොහොමද ඉතින් අපි වැඩ කරන්නේ සමහරට. නමුත් මේ මීඩියම් එක පට්ටයි. ඒකයි. පස්තියාදු ගහන්න නැහැ. ගෙදර අම්මගේ තාත්තගේ ඇස් දෙකට පේන ළමයා මොකද්ද කරන්නේ කියලා. ඒ වැඩ ටික හරියට කරගන්න පුළුවන්. යාළුවෝ කරදර කරන්නේ නේද? ඒක නිසා ඔය මැසේජ් එකේ මේ මොනවද ෆෝන් එකේ මැසේජ් ගහන්න ඒව මේව කරන්න යන්න එපා. තමන්ගේ වැඩ ටික කරගන්න හරියට. රයිට්? සරි ක්ලාස් එක කවද්ද තියෙන්නේ කියලා අහනවා. මේ දවස් ටිකේ වැඩ කරන්න බැරි වුණාට පොඩි ප්‍රශ්නයක් නිසා මම බර්ඩ් ඇන්ගල් ප්‍රොජෙක්ෂන් ඩ්‍රොයින්ග් එක අදලා සර්ට දෙන්නම්. රයිට් ඔන්න කට්ටිය මැසේජ් දානවා. මගේ නියමිත ක්ලාස් එක තියෙන පුතේ සිකුරාදා පළවෙනි කණ්ඩායම 8:12. ඒකට ගන්නේ දෙවෙනි කණ්ඩායම වැඩ ටික ඉවර කරලා ඉක්මනට එතනට ආවොත්. ඒක නිසා දෙවෙනි කණ්ඩායම තියෙන්නේ 1 ඉඳලා 3 දක්වා. දැන් දෙවෙනි කණ්ඩායම ඒ තැනට ගන්න අපි ප්‍රබල වාසියක් ගන්නවා ඉක්මනට. ඒක නිසා ගිය සතියේ පටන් ගත්ත සිකුරාදා පොඩි කොටසක් ඉගෙනුවා. ඒක වීඩියෝ එක අද ඔයගොල්ලෝගේ මේකට දානවා. මොකද ගෲප් එකට දානවා. ඒක නිසා මගේ නම්බර එක ලියා ගන්න, WhatsApp කරන්න, Telegram කරන්න, වැඩ ටික කරන් යන්න. right? ඉතින් එහාට මම කියන්න බලාපොරොත්තු වෙන තියෙන ඕන ප්‍රශ්නයක් උදේ මට කතා කරන්න. මගේ ටෙලිෆෝන් නම්බරේට මැසේජ් එකක් දාන්න, විශේෂයෙන් Telegram මැසේජ් එකක් දානවා වඩා හොඳයි. මොකද ඒක අපි හිස්ටරි එක බලලා ඔයගොල්ලොත් එක්ක කටයුතු කරනවා. ඒ නිසා අපි ෆිසිකල් පන්ති පටන් ගන්න පුළුවන් වෙච්ච පළවෙනි අවස්ථාව වීක්ලි ක්ලාස් එකට ඔයගොල්ලෝ ගෙන්නනවා. මගේ ඔන්ලයින් ක්ලාස් එක, රෙගුලර් ඔන්ලයින් ක්ලාස් එක, ඒක දිගටම අවුරුදු දෙකේම කරගෙන යනවා. ඒක නවත්තන්නේ නැහැ. ප්‍රැක්ටිකල් ටික ලංකාවේ ඉන්න ඕන කෙනෙකුට ගිහිල්ලා කරන්න පුළුවන් තරමට අපි මොබයිල් එක පාවිච්චි කරලා යනවා. ඒක නිසා අපි මම හිතන්නේ මේ වැඩේ ලංකාවේ පළවෙනි වතාවට කරන්න. අපි බදාද ඔයගොල්ලෝගේ ටීම් එකත් එක්ක හම්බෙලා ඒක අඩුවේ කට්ටිය ඉන්න එක. නමුත් අඩුපාඩු තියෙන ටික හදලා කතා බහ කරලා අපි හරියටම පන්තියට ගමු සිකුරාදා 1-3 ක්ලාස් එකට. නමුත් ඔයගොල්ලෝ අතරමැදි ක්ලාස් එකක් මම ගන්නවා බදාදා මතක තියාගන්න එක හොඳට බදාදා 8:00 10:00 අතර වෙලාවෙ. right? එහෙමනම් ඔයගොල්ලොත් එක්ක ඉන්න දිනේෂ්ට මම නැවත වරක් ස්තුතිවන්ත වෙනවා. මේ වෙලාවේ ඔයගොල්ලෝ මේ ඉගෙන ගන්න තිබිච්ච වෙලාව තමයි පොඩ්ඩක් අඩු කරේ. ඔයගොල්ලෝගේ අනිත් සියලුම විස්තර වලට අවශ්‍ය දේවල් ටික ගෲප් එකට දාන්න. එහෙනම් හැමෝටම ජය වේවා. හොඳ ගමනක් යන්න. ඒ තුනක් අරගන්න. පැහැදිලිද? ඒ ටාගට් එක තියාගන්න. ඔයාගේ ෆෝන් එකට දාගන්න අනිවාර්යෙන් මම කැම්පස් යනවාමයි කියලා මම හදලා දීලා තියෙන ඉමේජ් එකක් තියෙනවා. මම ඒක දාන්නම් ගෲප් එකට. ඇහැට පේනකොට ඔයාලට ටාගට් එකට ඔයා නිකම්ම අරන් යයි. ඒක නිසා අපි බලමු
ඕගොල්ලෝ වැඩ කරන්නේ කොහොමද කියලා. right? එහෙනම් හැමෝටම ජය වේවා. දිනේෂ් සර්ගේ SFT ගමනත් එක්ක ඉස්සරහට යන්න කියලා ඉල්ලනවා. ආයිබෝන් සර්. බොහොම ස්තුතියි සර්. බොහොම ස්තුතියි. හරි. එතකොට සමන් සරුත් කතා කරා, ගුණෙක් සරුත් කතා කරා, මමත් අහගෙන හිටියා, ඔයගොල්ලෝත් අහගෙන හිටියා. මම හිතනවා ඔයගොල්ලන්ට ගන්න දේවල් බොහොමයි. මොකද මේ අපි කියන්නේ මේ විෂය ශාස්ත්‍රය තුල අපි 2013 පළවෙනි 2015 තමයි පළවෙනි විභාගයේ තුනේ 2013 ඉඳලම අපි මේ විෂය ශාස්ත්‍රය තුල හිටපු ගුරු විදියට. ඒ නිසා මේ ඔයගොල්ලන්ට කියන්නේ වැඩ ටික හරි කියලා කරගෙන යන්න. හරි. වැඩ ටික හරියට කරගෙන යන්න. ලොකු ගමනක් අර මම කැම්පස් යනවාමයි කියලා කිව්ව එක මයිම තමයි දාගන්න මෙතෙන්ට. දට හොඳ පාරක් ඔළුවට එනගෙන දාගන්න අවුරුදු 2යි අවුරුදු 2 ඇතුළත අපිට මේක කරගන්න පුළුවන්. මතක තියාගන්න අපේ මෙතන ඉන්න පිටපළාත්වල දරුවෝ මට ගොඩක් මෙසේජ් කරා. පිටපළාත්වල දරුවන්ට අපි ෆිසිකල් පන්ති පටන් ගත්තත් අපේ ඔන්ලයින් ක්ලාස් මේ විදිහටම පැවැත්වෙනවා. ඒකට ඔයගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. රයිට්. ඒක නිසා ඒක ගැන ප්‍රශ්නයක් සැකයක් තියාගන්න එපා. සාමාන්‍ය ඔයගොල්ලෝ මේ වගේ ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි මේ වැඩසටහන් ටික හදාගෙන යනවා. හරිද? right මම දානවා මේක මගේ නම්බර එක WhatsApp එකේ මම මේකේ right ප්‍රශ්න මොන හරි තියෙනවා නම් WhatsApp මේ නම්බර එකට මට දාන්න අර TV commercial එකේ තිබුණු නම්බර එකක් වැඩ ඒකටත් දාන්න මේකට ප්‍රශ්නයක් නැහැ ඊට පස්සේ මට කියන්න දැනට ඉන්නවා මෙතන අපේ වික්ටර් එකේ චැඹිලි පිටියේ දරුවෝ ඉන්නවා ඊළඟ තංගල්ල මාර්ගයකට සම්බන්ධ වෙන්න ඉන්න දරුවෝ ඉන්නවා අම්බලන්තර ප්‍රබුද්ධයට සම්බන්ධ වෙන දරුවෝ ඉන්නවා තිස්සමහාරාම ටෙලිතාක්ෂිලයට සම්බන්ධ වෙන දරුවෝ ඉන්නවා එයාලා මට අනිවාර්යෙන් මතක තියාගන්න ගෲප් ක්ලාස් එක තියෙන බ්‍රහස්පතින්දා ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ඒකේ දැන් ජෛව රසායන පාඩම යනවා මට WhatsApp කරාම ඔයගොල්ලෝ මගේ ඒ ගෲප් වලට සහ ඒ තොරතුරු ටික දෙන්නම් වෙන වෙනම හරිද මම මේ ක්ලාස් එකේ කියනකට වඩා මට WhatsApp කරන්න මේ මැසේජ් එකට මේ නම්බර එකට WhatsApp කරන්න එතකොට ඔයගොල්ලන්ට ඒ අදාළ තොරතුරුම හරියට දෙන්න පුළුවන්. හරිද? එතකොට මේ නම්බර එකට මට WhatsApp කරන්න. එතකොට අපිට අපේ ඔන්ලයින් ක්ලාස් පැවැත්වෙන වෙලාවල් සහ රයිට් මම කීකී හිටියේ. එතකොට දැන් පිට පළාත්වල දරුවෝ මෙතන ඉන්නවා. එයාලට නිබන්ධන කක්කලේ ලබා දෙන්න. ඒකට ඇමිලි පිටියේ දරුවෝට පුළුවන්. ඇමිලි පිටියේ වික්ටරි කොලෙජ් එකට ගිහිල්ලා ටියුට් එක ගන්න පුළුවන්. ඊළඟට තංගල මාර්ගයකට ගිහිල්ලා ටියුට් එක ගන්න පුළුවන්. අම්බලන්ග ප්‍රබුද්ධයට ගිහිල්ලා ටියුට් එක ගන්න පුළුවන්. තිස්ස ටෙලිතාක්ෂිලාවට යන්න පුළුවන්. එහෙම එන්න බැරි දරුවෝ ඉන්නවා. පිට පළාත්වල දරුවෝ ඉන්නවා. එයාලට අපි කුරියර් සර්විස් එකක් හෝ තැපෑල නම් ගොඩක් වෙලා කුරියර් සර්විස් එකක් තමයි ගන්නේ. කුරියර් සර්විස් එක කරා ඔයගොල්ලන්ට නිබන්ධන කටලේ එවන්න පුළුවන්. රයිට් එයාලා මට WhatsApp කරන්න තමන්ගේ ඇඩ්‍රස් එක ඒකවල මම ඒ නිබන්ධන කටලේ එවන්නම් ඔයගොල්ලන්ට. අපි ඔය ටීචර් ගයිඩ් එක සිලබස් එක ඒ දේවල් අපිට මුල් සතියේ දෙන්න තියෙනවා. දාන්න ඇඩ්‍රස් එක රයිට්. එහෙනම් මේක තමයි 577 1526 නම්බර එක. රයිට්. ඒතර අපි නම් මෙන්න දැන් නැවත මම පාඩමට යනවා. නැවත පාඩමට යනවා. ඒතර අපි ප්‍රාග්ඥස්ටික් ගැන කතා කරලා අවසානයේ ලියලා ඇති උදාහරණ බැක්ටීරියා සහ සයනෝබැක්ටීරියා කියලා. රයිට් දෙවෙනි එකට යනවා ශූන්‍යස්ටික සෛල සංකම් ශූන්‍යස්ටික සෛල. පළවෙනි එක ලියුවා ප්‍රාග්ඥස්ටික සෛල දෙවෙනි එක ලියනවා ශූන්‍යස්ටික සෛල. හරි. මේකේ මුල ඉඳලා මේ පන්තියට සම්බන්ධ වෙන අය මේකේ මුල සිට සියලුම විෂය. හරි. ඒතකොට ඔයගොල්ලෝ ප්‍රශ්නයක් ඇති වෙන එකක් නැහැ. මේ පන්තිය තුල සඳුදා උදේ 8යි 30 පන්තියත් එක්ක මුළු සිලබස් එකම ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන්. හරිනේ? එතකොට ඔන්න සැකයක් සංකල්පයක් තියාගන්න එපා. මුළු සිලබස් එකටම මේ සඳුදා උදේ පන්තිය කරන්න. හරිනේ? right. ලියමු සොයස්ටික. ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය ජීවි සෛලයක ප්‍රවේණික ද්‍රව්‍ය න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී
න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී න්‍යෂ්ටියක් තුල අන්තර්ගත වන්නේ නම් නැත්නම් න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී පවතින්නේ නම් න්‍යෂ්ටි පටලයකින් ආවරණය වී පවතින්නේ නම් ශූන්‍යස්තික සෛල ලෙස හඳුන්වයි. ශූන්‍යස්තික සෛල ලෙස හඳුන්වයි. උදාහරණ දිලීර සෛලය දිලීර සෛලය සත්ත්ව සෛලය දිලීර සෛලය සත්ත්ව සෛලය ශාක සෛලය හරි. දැන් අපි ප්‍රාඥාස්තික සෛලයේ ආකාරයක් වෙන බැක්ටීරියා සෛලය ගැන තමයි ඊළඟ කතා කරන්න යන්නේ. හරිද? බැක්ටීරියා සෛලය ගැන කතා කරන්නේ. ඒ ලියන ප්‍රධාන මාතෘකාවක් මේ සටහන් දෙක මේක අඳ ගන්න ඕනි. මේකත් අඳ ගන්න ඕනි. මේකත් අඳ ගන්න ඕනි දෙක. ඔය රෙකෝඩින් එක දැන් දාන්න මම YouTube දාලා මේ රෙකෝඩින් එක YouTube දාලා දෙන්න ලින්ක් එක තාක් වෙලා වගේ ඉන්නවනම් හරි මම ලින්ක් එක වන්නම් දෙන්න බැක්ටීරියා සෛලය හරි අපිට තියෙන්නේ මේ බැක්ටීරියා සෛලය ගත්තට පස්සේ බැක්ටීරියා සෛලයේ තියෙන මේ අපි මුලින් කතා කරනවා බැක්ටීරියා සෛලයේ ව්‍යුහය මොනවද අන්තර්ගත කොටස් මොනවද මේකේ තියෙන වෙනස අනිත් සෛලත් එක්ක ඒ වගේම තමයි මේකේ තියෙන ඉන්ද්‍රියකාවන් මොනවද ඔය කියන දේවල් අපි මෙතෙන්දි කතා කරනවා හරිද right දැන් බැක්ටීරියා සෛලයක් ගත්තොත් එහෙම
බාහිරින්ම ගත්තොත් මම මේ අඳින්නේ බලන්න පියවරෙන් පියවර අපිට මේක ඇඳගෙන යන්න පුළුවන්. මම මෙයාගේ සෛල සීමාව ඉස්සල්ලා අඳිනවා. හරිද? බැක්ටීරියා සෛලය අපි මේ දණ්ඩාකාර සෛලයක් තමයි ඉස්සල්ලා අඳින්නේ. හරිද? මෙන්න මේක සෛල සීමාව ඇඳගන්න. හරිද? ඒතර මම මෙයා සලකනවා සෛල බිත්තිය සීමාව විදිහට. හරිද? ඒ නිසා මම මේක ටිකක් ඝන කරනවා. සෛල බිත්තිය සාපේක්ෂව ඝන නිසා හරි. එතකොට සෛල බිත්තිය ඝන සෛල ආවරණය. හරිද? මේක ඝන සෛල ආවරණය. ඒතර මම මේ ඇඳෙන් මුලින් එතකොට මෙන්න මම මෙයා අඳිනවා, මෙයා නාම කරනවා, මෙයා සෛල බිත්තිය. හරි. සෛල බිත්තිය. මෙන්න මේ සෛල බිත්තියට එළියෙන් තමයි වෙන්නේ. සෛල බිත්තියට එළියෙන් තියෙනවා අර බලන්න අපි අර මේ අපි හිතමු මොනවා හරි කිරි ආහාරයක් වගේ දෙයක් නරක් වුණාට පස්සේ ටිකක් සෙවලමේ ස්වභාවයක් එනවනේ. කිරි ආහාරයක් නරක් වුණාම සෙවලමේ ස්වභාවයක් එනවා. මෙන්න මේ සෙවලමේ ස්වභාවයට හේතුව තමයි මෙන්න මේ තියෙන ප්‍රාවරය. අපි මේකට කියන්නේ ප්‍රාවරය කියලා. ප්‍රාවරය. ප්‍රාවරය. හරි. මේක පොලිසැකරයිඩ් වගේ දේවලින් හැදිලා තියෙන සෙවලමේ ස්වභාවයක් තියෙන. ප්‍රාවරය. හරි. ඊළඟට ගත්තොත් මෙන්න සෛල බිත්තියක් දැම්මා. ඊළඟට අපි මේවා විවිධ වෙන වෙනම කතා කරමු. හරි. ඊළඟට මේ සෛල බිත්තියේ ඇතුළතින් මෙයාගේ ප්ලාස්මා පටලය තියෙනවා. හරි. මෙන්න මෙහෙම මේ ප්ලාස්මා පටලය මෙන්න මේ වගේ සයිටෝප්ලාස්මයේ දෙසට ගිහිල්ලා මෙන්න මේ වගේ නෙරුම් ටිකක් හදනවා නෙරුමක්. හරි. right. එතකොට මම මෙන්න මේ ඇන්දේ මම මේක මේ ඇවිල්ලා ප්ලාස්මා පටලය. හරි. ඒ නෙරුම් වලට කියනවා පුතේ. ඒ නෙරුම් වලට කියනවා මීසෝසෝම්. නෙරුම් වලට කියනවා මීසෝසෝම් කියලා. මෙයා ප්ලාස්මා පටලය නැත්නම් මෙයා සෛල පටලය කියලා කියනවා. මේවට කියනවා මේ නෙරුම් වලට කියනවා මීසෝසෝම් කියලා. හරි. ඒතර මේ අවකාශයේ මෙන්න මේ අවකාශය සෛලෝප්ලාස්මය. හරිද? මේ එතකොට සෛල බිත්තිය තියෙනවා, ප්‍රාවරයක් තියෙනවා, ප්ලාස්මා පටලයක් තියෙනවා, මීසෝසෝම් කියලා වර්ගයක් තියෙනවා, සෛලෝප්ලාස්මයක් තියෙනවා. ඊළඟට මෙයා ප්‍රාග්නස්තිකයිනේ.
මෙයා ප්‍රාඥස්තිකයිනේ. මේ ප්‍රාඥස්තික නිසා මෙයාගේ ප්‍රවේණික ද්‍රව්‍ය ටික මෙන්න මේ වගේ සයිටෝප්ලාස්මයේ මැද පිහිටනවා. හරි. ඒතර මේවට අපි කියන්නේ මොනවද? ප්‍රවේණික ද්‍රව්‍ය. ප්‍රවේණික ද්‍රව්‍ය. හරි. ඊළඟට මෙන්න මේ සයිටෝප්ලාස්මය ඇතුලේ ගොඩාක් මේක ව්‍යාප්ත වෙලා තියෙනවා. මේ විදිහට ගත්තොත් ප්‍රෝටීන නිෂ්පාදනය සඳහා දායක වන සෛලීන්ද්‍රිකාව කවුද? මේවට කියනවා රයිබෝසෝම කියලා. රයිබෝසෝම. රයිබෝසෝම. හරි. ඊළඟට ගත්තොත් එහෙම මෙන්න මේ ප්‍රවේණික ද්‍රව්‍ය වලින් ගැලවිලා වෙනම තියෙනවා. තාම වැදගත් වෙන ව්‍යුහයක්. අපිට වැදගත් වෙන්නේ යාට වඩා. හරිද? මෙයා DNA අණුවක්, චක්‍රීය DNA අණුවක්. මෙයා චක්‍රීය DNA. මෙන්න මෙයාට කියනවා මෙයා විශේෂිත කෙනෙක්. මෙයාට කියනවා ප්ලාස්මිඩේට්. ප්ලාස්මිඩේට්. හරි. එයා විශේෂිත කෙනෙක්. එයා ප්ලාස්මිඩේට්. දැන් ඔයගොල්ලන්ට අපහැදිලි වුණොත් නම් මොකක්ද කියලා මම අංක ටිකක් දාගෙන යන්න. 2 3 4 5 6 7 8 ඔය විදිහට ඊළඟට ගත්තොත් එහෙම මෙයාගේ තනින් තන මේ වගේ මෙහෙම සංජිත ආහාර තියෙනවා. සංජිත ආහාර. මම 9 විදිහට ගත්තා. ඊළඟට ගත්තොත් මෙන්න මේ තනින් තන මෙන්න මේ සෛල බිත්තිය මම අපි මේ ව්‍යුහය අඳිනකොට මම මේවා ව්‍යුහය අඳින්න මෙන්න මේ වගේ කෙටි ප්‍රසර ටිකක් තියෙනවා. කෙටි වගේ. මේ කරනාගෙන විදිය මම වෙනම පැහැදිලි කරන්නම් මෙන්න මේ. කෙටි ප්‍රසර ටිකක්. මේවට කියනවා අපි පිලයි කියලා. පිලයි. මම එක 10 විදියට. පිලයි. හරිද? ඊළඟට මෙන්න මේ සෛල බිත්තියෙම මෙන්න මේ විදිහට කරනදින ලොකු තන්තුවක් තියෙනවා. ඒව ගැන අපි වෙනම කතා කරනවා. ඒතර මෙයාට අපි කියන්නේ කශිකාවක් කියලා. කශිකා. හරි. කශිකාවක් මම එයා දක්වනවා 11 විදියට. මෙන්න මේ අපි යන්නේ ප්‍රාඥාස්තික සෛලයක ව්‍යුහය. මේ යන්නේ ප්‍රාඥාස්තික සෛලයක ව්‍යුහය. right. ඉක්මනින් යන ගන්න පැහැදිලිව. හඳර නම් කරගන්න කොටස් ටික. දර්ශීය බැක්ටීරියා සෛලයක ව්‍යුහය මේ අඳලා තියෙන්නේ. හයවෙනි එක අහනවා. 6. මීසෝසෝම නැත්නම් මීසෝසෝම කිව්වත් හරියද? මීසෝසෝම කිව්වත් හරියද? මීසෝසෝම
පන්තිය 10 30ට ඉවර වෙනවා පුතේ. අටවෙනි එක ප්ලාස්මිඩය රයිබෝසෝම කියලා කියන්නේ පුතේ මේ ඩොට් ඩොට්ස් වගේ ගොඩක් තියෙන මේ මේවා තමයි රයිබෝසෝම. ගොඩාක් තියෙනවා මේවා. හරි වැඩ අවසන් කරපු අය කවුද? අතොස්සන්න 11. කශිකා 11 කියලා කියන්නේ පුතේ කශිකා. ලක්ෂාන් සර් දෙවෙනි එක ප්‍රාවරයද ප්‍රාවරණයද? ප්‍රාවරය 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 හරි අත් පහක් දාන්න රයිට් හෑන්ඩ් අයින් කරන්න රයිට් හෑන්ඩ් අයින් කරන්න මෙත්සර තරුෂ 11 වෙනි එක කශිකා කවිදු
10 පිලයි. 8 වෙනි එක ප්ලාස්මිඩ. ප්ලාස්මිඩ. ටික දවසක් යනකොට මගේ මුඛයට වගේ අකුරු හුරු වෙනවා ඔයගොල්ලන්ට. බය වෙන්න එපා ඒක නිසා. හරි? ටික දවසක් යද්දි හුරු වෙනවා මගේ මුඛයට වගේ අකුරු ටික. එකොළහ කශිකා. මීසෝසෝම. අංකයක් දාලා නැහැ. මීසෝසෝම. සර් පිලයි කියන්නේ සෛල බිත්තිය ඇතුලේ තියෙන ඒවටද? නෑ පිලයි කියලා කියන්නේ පොතේ මෙන්න මේ කෙඳි වගේ තියෙන්නේ. මෙන්න මේ කෙඳි. මෙන්න මේ මෙහිමයි. සය විත්‍යත් එක්ක අපි ව්‍යුහේ කතා කරද්දී ඒවා පැහැදිලි කරනවා. නේ. හරි හරි සර්. ඒ කියන්නේ මොනවද කියලා තේරුණාද? කෙඳි වගේ තියෙනවා. අර මේ කියන්නේ සෛල විත්‍යත් එක්ක අපි මේ ව්‍යුහේ කතා කරනවා වෙනම මේ කෑලි වෙනම විශාල කරලා ඇඳලා පැහැදිලි කරනවා. හොඳේ. මෙන්න මේ සෛල විත්‍යත් එක්කම තමයි මේවා යන්නේ. හොඳේ. අපි මේ එකින් එක වෙන වෙනම පැහැදිලි කරනවා. හොඳේ. මේවා තියෙන්නේ කොහොමද? මේකේ ව්‍යුහේ කොහොමද? මේ සෝමයක් හැදෙන්නේ කොහොමද? පිළයි එකක් කොතෙන්ද පටන් ගන්නෙ? කශිකාවක් කොතෙන්ද පටන් ගන්නෙ කියන එක කියනවා. හොඳේ. ප්ලාස්මා පටලය තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ. මේ මීසෝසෝම හැදිලා තියෙන්නේ මේ බලන්න මම නැවත අදින්න බලන්න. මේම ඇවිල්ලා මේ ප්ලාස්මා පටලය තමයි මේව මීසෝසෝමයක් බවට පත් වෙන්නේ. ඒ පටලය තමයි මෙහෙම ඇවිල්ලා මීසෝමයක් බවට පත් වෙලා යන්නේ. ප්ලාස් පටලය තමයි මේක නම් කරේ. මේ විදිහට. හරි. රයිට් එහෙනම් ඔන්න අපේ කාලය අවසන්. රයිට් මම මේකේ රෙකෝඩින් එකක් දාන්නම් මගින් සම්බන්ධ වෙච්ච අය ඉන්නවා නම් නැවත ගන්න. හරි. එහෙනම් අපි ලබන සඳුදා මේ වෙලාවට හමු වෙමු. හෙට උදේ ICT පන්තිය තියෙනවා. ඒ වගේම බදාදා ET පන්තිය තියෙනවා. BST පන්තිය මම හිතන්නේ හෙට හවස 7ට තියෙනවා. BST අවශ්‍යයි කියන්න. රයිට්. ඒ වගේම තමයි පිටපරාත්වල දරුවෝ ඉන්න අය මට WhatsApp කරන්න මම යාළුවෝ ටියුට් එක ලබා දෙන්නම්. රයිට්. එහෙනම් වැඩ කරමු. මේ අවුරුදු දෙක පැහැදිලිව නියත A+3කට යන්න වැඩ කරමු. අර කිව්වා වගේ අපි කැම්පස් යනවාමයි මම කැම්පස් යනවාමයි කියන ඒ ගැම්ම හිතට ගන්න දෙමව්පියෝ බලන් ඉන්නවා. ඕගොල්ලන්ගේ ප්‍රතිඵලය කොතෙන්ද දෙන්නේ? ඕගොල්ලන්ගේ ප්‍රතිඵලය තුල ගොඩනගා ගන්න පුළුවන් දේවල් මොනවද කියලා දෙමව්පියෝ බලාගෙන ඉන්නවා. මොකද එයාලට හීන තියෙනවා. මම කවගේ දවසට අත්දැකීමක් ලබනවා මේ ටික දෙමව්පියෙක් ඇවිල්ලා ටියුට් සෙට් එක අරගෙන යනවා. එයාගේ අතේ තිබුණු ගෙදරට ගෙනියන බඩු බෑග් එකට කියන්නේ ඒකට දීපු මිල ගොඩාක් අඩු කරලා ටියුට් වලට දීපු මිල වැඩි. ඒ කියන්නේ අම්මා තාත්තා කන්නේ බොන්නේ නැතුව පුතේ උඹලට උගන්වන්න යනවා. හරිද? අම්මා තාත්තා දෙමාපියෝ කෑම බීම ඇඳුම් පැළඳුම් නැතුව උගන්වන්නේ අර BMW 7 series වගේ තියන අය මෙතන ඉන්නේ නැහැ. අපි දන්නවා එහෙමත් අය ඉන්නවනම් අනේ වාසනාවක්. එහෙම ඉන්නවනම් ඒ වාසනාවන්ත දරුවෝ. හැබැයි ඒ අමාරුවෙන් කට්ට කාලා හම්බ කරපු සල්ලි විනාශ කරන්න එපා. බඩට කන්න නැතුව හරියට ඇඳුමක් අඳින්න නැතුව වැරහැලි ඇඳගෙන ඔබට උගන්වන දෙමව්පිය පිරිසක් ඉන්නවා. ඒ නිසා මගේ පුතේ දුවේ මතක තියාගන්න අපි හරියට වැඩ කරමු මේ ටික. හොඳට මතක තියාගන්න අම්මා තාත්තට හිනාවක් ගේන්න, සතුටක් ගේන්න, සතුටු කඳුලක් වැටෙන්න ප්‍රතිඵල එන දවසට වේදනාවෙන් දුකෙන් කඳුළු හලන්න ප්‍රතිඵල එන දවසට තියන්න එපා. ඒ මිනිස්සුන්ට ඒ උපරිම කැපකිරීම දෙන්න. ඒක තමයි ඔයගොල්ලන්ට මේ ආත්මේ කරන්න පුළුවන් ලොකුම පින. සහ ඔබේ ජීවිතයත් ඔබගේ තියෙන සහකාරය කවුද කියලා හොයාගන්න ප්‍රතිඵලයක් තමයි ඔය ඒ ලෙවල් එකත් එක්ක ඉන්නේ. හොඳට මතක තියාගෙන අපි වැඩ කරමු. ලබන සවුන්දා හරියට මේ වෙලාවට අපි සම්බන්ධ වෙමු. බ්‍රහස්පතින්ද මගේ ගෲප් ක්ලාස් එක තියෙනවා. මම දැනට මේකට අලුත් අයට මම එන්න කියන්නේ හේතුව අවුරුදු පැටලෙන්න පුළුවන්. හරි. මම කොහොමද දවස් දෙකක් පන්ති කරනවා ඔයගොල්ලන්ට පැය දෙක පන්ති දෙකක් කරනවා. දැනට ඒකේ පාඩමක් අවසන් වෙමින් යන්නේ. කැමතියට එන්න පුළුවන්. දැනට පාඩමක් අවසන් වෙමින් යන්නේ. ඒතර ඒ පාඩමට සම්බන්ධ වෙලා වැඩ ටික කරගන්න කැමති අය ඉන්නවනම් මට කියන්න මම ඒකට ලින්ක් එක දෙන්නම්. හරිද? එහෙනම්
සර් ඔව්. 11 වෙනියට තියෙන්නේ කාශිකානේ. කශිකා 11 තියෙන කශිකා. අපි මේම දැන් රයිබෝසෝම ගැන අහන්න එපා. අපි මොකද රයිබෝසෝම ගැන ඉගෙන ගන්නවා. වෙනම කතා කරනවා. හරිද? ගෲප් ක්ලාස් එකට හිටපු නැති අයට ඒ පාඩම් ටික මේකෙදි කරනවා. හරිද? හිටපු නැති අයට. හරිද? රයිට්. ඒකට කැමති අය ඉන්නවා නම් එන්න. මගෙන් උනත් එහෙම ලොකු දේවල් නෑ. අවශ්‍යතාවය තියෙනවා නම් ඒවා සම්බන්ධ කරගන්න පුළුවන්. හරිද? අවශ්‍යතාවය තියෙනවා. රයිට්. එහෙනම් අපි ලබන සමුදා හමු වෙමු. බ්‍රහස්පතින්දා හමු වෙන්න ඕන අය ඉන්නවනම් කියන්න. නැත්නම් අපි ලබන සමුදා නැවත 8:00 හමු වෙමු. එහෙනම් අපි වැඩේ හරියට කරමු. නියත SFT A+ එකකට යන්න අපි වැඩ කරමු. එහෙනම් අයිබෝවන් තෙරුවන් සරණයි සියලු දෙනාට. තෙරුවන් සරණයි සර්. අයිබෝන් සර්. අයිබෝන් සර්.